තරලේ තියෙන. එතකොට මොළය හරියට වතුර එකක පා වෙනවා. අපේ මොළය හැටි තියෙන එක වතුර එකක පා වෙනවා. හරි? කියන්නේ අපේ මොළය මම මේ පැත්තේ මේ ඇඳුම් තියෙන දෙපැත්තට පණිවිඩ ගෙනියන්නේ. මොළයෙන් එන පණිවිඩ මෙයාට එනවා, මෙයා දෙපැත්තට බෙදලා දෙනවා. වටේ පිටින් එන තොරතුරු ඔක්කොම මෙයා අර ගන්නවා, අරගෙන මොළයට දෙනවා. හරි? අන්න එතකොට මේ මෙලනින් වර්ණකේ හැදෙන එක නතර කරන්න පුළුවන්. ඒවට දෙන ඉන්ජෙක්ෂන්. ඉන්ජෙක්ෂන් ගන්නවා කියන්නේ. ඒවට දෙන ඉන්ජෙක්ෂන්. කියන්නේ කිමිකල් හරි. එතකොට අපි ඊ සතියේ ස්නායු පද්ධතියෙන් මට මතකයි අපි කතා කරා සමායෝජනේ ඉවරයි රසායනික සමායෝජනයක් කරා ස්නායු සමායෝජන මධ්‍ය ස්නායු පද්ධතියක් කළාද අපි? ඔව් සර්. මධ්‍ය ස්නායු පද්ධතියේ තියෙන මධ්‍ය ස්නායු පද්ධතිය කියන කොටස කරාද? ඔව් සර්. ඔව් සර්. ඔයාලා බලන්න මෙහෙම ලියලා තියෙනවා මධ්‍ය ස්නායු පද්ධතිය කියන මාතෘකාව යටතේ මොළය හා සුසුම්නාව ලෙස කොටස් දෙකකට වෙන් කරනවා කියලා ලියලා තියෙනවද බලන්න. ඊළඟට මොළය වටා තියෙන අපිනිරුද්ධය තියෙනවා සර්. ටික තියෙනවානේ. සුසුම්නාව වටා තියෙන්නේ තියෙන්නේ ඊළඟ මොළයයි සුසුම්නාවේ ආරක්ෂාවට මෙනින්ජි පටල තියෙනවා කියලා ලියලා තියෙනවද? මොළය සහ සුසුම්නාවේ ආරක්ෂාව සඳහා ඒක ලියලා නෑ සර්. නෑ සර්. මම එදා ඔයාලට කිව්වා මතක ඇති. මම එදා ඔයාලට කිව්වා මතක ඇති මේ අපේ මොළය දැන් මේ ඔළුව හරහට කැපුවොත් එහෙම මෙහෙම හරස් කඩක් ගත්තොත් එහෙම එයාගේ වටේම තියෙන්නේ හිස් කබලට අදාළ අස්තිය කියන්නේ කපාල අස්තිය. ඊට පස්සේ ඒක ඇතුලෙන් තියනවා කියලා කිව්වා මොළය සහ මොළේ ආරක්ෂාවට පටල වර්ග තුනක් තියෙනවා කියලා කිව්වා. ඒ පටල වර්ග තුනටම කියන පොදු නම තමයි මෙනින්ජීය පටල. ඒ පටල වර්ග තුනටම කියන පොදු නම තමයි මෙනින්ජීය පටල. ඔන්න මේ මෙනින්ජීය පටල අපේ හිස් කබල අපේ මේ ඔළුව කට්ටට ඇතුලෙන් ඒ පටල වර්ග තුන තියෙනවා මෙනින්ජීය පටල කියන එක. හරිද? ඔය මෙනින්ජීය පටල ඇතුලේ තියෙනවා තරලයක්, දියරයක්. මෙනින්ජීය පටල ඇතුලේ විතරක් නෙමෙයි ඊට පස්සේ මේ අවකාශ කුහරේ. මේ කුහර තුළ ඒ තරලේ තියෙනවා. එතකොට මොළය හරියට වතුර එකක පා වෙනවා. අපේ මොළය හැටි තියෙන එක වතුර එකක පා වෙනවා. හරි? ඒ කියන්නේ අපේ මොළේ මම මේ පැත්තේ මෙහෙම ඇඳුවොත් එහෙම මේ තියෙන්නේ හිස් කබල. මේ කාගේ ඔළුව පිටතන්නද? එයාගේ මොළේ තියෙන මෙන්න මේ කොටස දෙන්නේ මොළේ තියෙන මෙන්න මේ කොටසනේ මොළේ කියන්නේ. මෙතන සුසුම්නා තියෙන්නේ ඔය ටිකනේ මොළය කියලා කියන්නේ. එතකොට මේ වටේ තියෙන හිස් කබල. ඊට පස්සේ ඒක ඇතුලේ අර කුෂන් එක වගේ තියෙනවා. මේ මෙනින්ජීය පටල. ඔය මෙනින්ජීය පටල ඔක්කොම අතර තියෙනවා දියරයක් මෙන්න මේ දියරයක්. ඒ දියරය තුල තමයි මොළය කියන එක නිකන් පා වෙනවා වගේ. පා වීම තියෙන්නේ. මොළේ පා වෙනවා. ඒ පා වෙන්නේ ඒ තරලය තුල. ඒ තරලයෙන් කියනවා අපි ඔය තරලය ඔය දියරය තියෙනවා. අපේ කොන්දේට පේලිය ටිකේ තියෙනවා පිටිපස්සේ. ඒ කොන්දේට පේලිය ඇතුලේ ඔය තරලයක් තියෙනවා. මේ පටල වර්ග තුනක් තියෙනවා. එතකොට අපේ මොළයට එහෙම නැත්නම් මස්තිෂ්කයේ අපේ මොළය හරි මේ මොළයට සහ සුසුම්නාව කියන දෙකට ඔන්න ඔය දෙකටම ආරක්ෂාව සපයනවා. එයා වටේ ඉන්න මේ කුෂන් එක වගේ. හරියට ට්‍රිපල් ලේයර් අර මෙට්‍රොක් තියෙන ආන්ගේ වගේ. මේක ලේයර් තුනක පටලයක්. හරි? ඒ පටලය එතකොට අපේ මොළේ වටක් තියෙනවා. ඊළඟට අපේ කටේරුකාව ඇතුළෙනුත් තියෙනවා. සුසුම්නාව වටක් තියෙනවා. ඊට පස්සේ ඔය මොළය ඔය පටල අතර සහ ඒ හිස් අවකාශ හැම තැනකම
දියරයක් තියෙනවා. ওই දියරේ මොලේ වටක් තියෙනවා. එහෙම නැත්නම් මස්තිෂ්කයේ වටක් තියෙනවා. ඊට පස්සේ සුසුම්නා වටක් තියෙනවා. ආන්නිසයි දියරේට කියන විශේෂ නම ඔය මස්තිෂ්කයේ සහ සුසුම්නාව කියන දෙකම වටේ තියෙන නිසා අපිට කියනවා මස්තිෂ්ක සුසුම්නා තරලය කියන්නේ. ඒකට කියනවා මස්තිෂ්ක සුසුම්නා තරලය කියලා කියනවා. හරි? එතකොට මොකද්ද මේ මස්තිෂ්ක සුසුම්නා තරලයෙන් කරන්නේ? ওই මස්තිෂ්ක සුසුම්නා තරලයෙන් තමයි මොළය මේක ඇතුලෙන් පාවෙනවා. අපිට කියන උත්ප්ලවකතාව. හරි? ඒක වචනේ නිකන් මතක තියාගන්න උත්ප්ලවකතාව. ඒ කියන්නේ මොළයට පාවෙන්න නිකන් මේක පාවෙනවා වතුර ගොඩක පාවෙනවා වගේ මේ ඇතුලේ ගිහලා පාවෙ තියෙනවා. ආන්ගේ පාවීමේ හැකියාව ලබා දෙනවා මේ මස්තිෂ්ක සුසුම්නා තරලය. එතකොට මේ මස්තිෂ්ක සුසුම්නා තරලය තමයින් තමයි බාහිර කම්පන ඔක්කොම අවශෝෂණය කරන්නේ. දැන් අපේ මොළය කවුරු හරි මෙතනින් කොළු කට්ට මෙහෙම ගානට කපලා ඊට පස්සේ මෙනින්ජිය පටල ටිකක් මෙහෙම රවුමට කපලා අයින් කරලා මොළය කියන එක පාද ගන්න. එමෙ ඉන්න බෑ අමාරුයි. හරි එහෙම අපි හිරවට්ටලා හීරිවට්ටලා හරි ඔක් කැපුවා. ඊට පස්සේ කවුරු හරි යාගේ මොළයට මෙහෙම ඇඟිල්ලෙන් මෙහෙම පොඩි ටච් එකක් දුන්නා. පොඩ ඇඟිල්ලෙන් තද කරත් මොළේ. මොකද වෙන්නේ? අර මිනිස්සෙක්ව මරණයටපත් වෙන්න පුළුවන්. ඉන්න නැත්නම් සිහිනතු යන්න පුළුවන්. සී කල්පනා සියල්ල නැති වෙලා යන්න පුළුවන්. ඒ තරම් සියුම් කොටසක් මේ මොළේ කියන්නේ. ඒ වගේ කුඩා කම්පනයකින් පවා අපිට අපේ සී කල්පනා නැතිලා යන්න පුළුවන්. මරණය සිදු වෙන්න පුළුවන්. හරි? ඒවයි ගොඩක් දේවල් එක්ක ශරීරේ කොටසක් පරණ කියලා යන්න පුළුවන්. ඔයගේ හානි වෙන්න පුළුවන්. ඒ වුණාට ඔයාලා දන්නවා ඔයාලා සෙල්ලම් කරද්දී ඔළුව ඩාංගල ගිහිල්ලා වැදිලා ඇති කොහේ හරි. හරි? යනකොට ඔය කොහේ හරි යනකොට සමහර තැන් වල වහලේ පහත් තැන් තියදී ඔළුව ඩෝංගල මේ වදිනවා තැන් තැන්. මේකක් කටින් දැන් රින්ගල ඔළුවට එනකොට උඩට එන්න එළියට එනකොට තමයි ඔළුව උස්සම ඩංගාර ඔළුව වදිනවා මේ. ඔයගේ ඕනතරම්. බස් එකේ නිින්ද ගිහලා යද්දි නිින්ද යනකොට තමයි බස් එකේ නිින්ද ගිහලා අපි ඉන්නවා. මේ එහෙම යද්දි ටස් කරලා ඔළුව ගිහලා වදිනවා ජනේලෙ හරි කොහෙද. ඉතින් එහෙම මොනවා වුණත් ඔයාලට කාටවත් සී කල්පනා නැති වුණේවත් නේ එහෙම නැත්නම් ඇඟේ කොටසක් පාන්න නැතුව ගියේවත් ඒ වගේ දෙයක් වුණේ නැහැ. ඒකට හේතුව තමයි මෙන්න මස්තිෂ්ක සුසුම්නා තරලය මගින් එළියෙන් එන කම්පන සියල්ල අවශෝෂණය කරනවා. මේ කොච්චර මෙහෙම කම්පනයක් ආවත් ඇතුළට යන්න දෙන්නේ නැහැ. එයා ගානට ඒවා නතර කරන් අවශෝෂණය කරගෙන මොළයට දැනෙන්නවත් දෙන්නේ නැහැ කම්පනයක් වුණාද නැද්ද කියලා. ඊළඟට මොළයට සුසුම්නාවට අවශ්‍ය පෝෂණය සපයන. මොළයට සහ සුසුම්නාවට අවශ්‍ය පෝෂක ද්‍රව්‍ය සපයන්නේ මේ මස්තිෂ්ක සුසුම්නා තරලය. ඊළඟට මොළේ සහ සුසුම්නාව සුද්ධජීවී ආසාදන වලින් හරස් කරනවා. සුද්ධජීවී ආසාදන වලින් මොළයේ සුසුම්නාවේ දෙක ආරක්ෂා කරගන්නේ මේ මස්තිෂ්ක සුසුම්නා තරලය කියන එකේ මස්තිෂ්ක සුසුම්නා තරලය. එහෙනම් ඔන්න අපි දැන් ගොඩක් දේවල් ටිකක් ඉගෙන ගත්තා. අපි ඒක ලියාගෙන ඉමු නේද?
හරි දැන් මොලේ ගත්තට පස්සේ මොලේ කියලා කියන්නේ කොටස් කීපයක් තියෙනවා. එකක් තමයි මස්තිෂ්කය, ඊළඟ අනුමස්තිෂ්කය, ඊළඟට සුසුම්නා ශීර්ෂය. යන බලන්න කොටස් තුනක් තියෙනවා. මොලේ කියන එක ගත්තොත් මොලේ කොටස් තුනක් තියෙනවා. තුනකට බෙදුවා අපි. මස්තිෂ්කය, අනුමස්තිෂ්කය සහ සුසුම්නා ශීර්ෂය. ඊට පස්සේ මධ්‍යස්ථාන පද්ධතිය ඊළඟ කොටස තමයි මොකද්ද? සුසුම්නාව. සුසුම්නාවට පස්සේ ඊළඟට තියෙනවා පරයන්ත ස්නායු පද්ධතිය. අපි දැන් වෙන වෙනම සාකච්ඡා කරමු මොනවාද මෙන්න මේ කොටස් වලින් කරන්නේ කියලා. මස්තිෂ්කය. මස්තිෂ්කය කියලා කියන්නේ දැන් මේ අපේ මොලේ අපි මේ අදිනකොට හරි මෙන්න මේ කොටස් තුන මෙන්න මේක තමයි පහළට යන්නේ. එතකොට මේක තමයි අපි කියන්නේ මස්තිෂ්කය කියලා. මස්තිෂ්කය. හරි මේක අනුමස්තිෂ්කය. මේක මොකද්ද? නෑ කියන්න බෑ දැන් මම ඔක්කොම කියලා කියන්නේ. මේ චූටි කැලල සුසුම්නා පටන් ගන්න තැන. සුසුම්නා ශීර්ෂය ශීර්ෂකය සුසුම්නා ශීර්ෂකය මේක තමයි සුසුම්නාව සුසුම්නාව. දැන් අපි මොලේ දැන් සමහරු මොලේ කියනවා මොලේට මස්තිෂ්කය කියනවා. එහෙම කියන්න එපා. මොලේ කියන්නේ මේ කොටද මේ ඔක්කොම මේ කොටස මේ ඔක්කොම. මස්තිෂ්කය අනුමස්තිෂ්කය සුසුම්නා ශීර්ෂය කියන තුනේම එකක තමයි මොලේ කියලා කියන්නේ. හරි. එතකොට මොලේ එක කොටසක් තමයි මස්තිෂ්කය. ඊළඟ තමයි අනුමස්තිෂ්කය අනිත් සුසුම්නා ශීර්ෂය. මේක තමයි සුසුම්නාව. හරි. මස්තිෂ්කයෙන් කරන කාර්යය බලමු අපි ඉතින්. අපි හිතාමතා කරන සියලු දේවල්. ඒ කියන්නේ මම දැන් මේ උගන්වනවා ඔයාලට. මම උගන්වනකොට උගන්වන්න කලින් මම දැන් කල්පනා කරනවා ඔයාලට කොහොමද උගන්වන්න ඕනේ මොනවද කියලා දෙන්න ඕනේ. මේක මෙහෙම ඉස්සෙල්ලා උගන්වන්න ඕනේ මේ කෑල්ල, පස්සේ උගන්වන්න ඕනේ මේ කෑල්ල. පොතේ ඉස්සෙල්ලා මේ කොටස තිබ්බට අපි මේක අන්තිමට ගන්නවත් හොඳයි. අන්තිමට තියෙන මේ කොටස උනාට මුලින් ගන්නවත් හොඳයි. ඔය වගේ දේවල් තීරණය කරනවා. ඒ සියල්ල කරන්නේ මස්තිෂ්කේ. මම මේ කියන සියලු දේවල් ඔයාලා හොඳින් අහගෙන ඉන්නවා. අහගෙන මතක තියාගන්න මෙහෙම ඕ හරි. නේද? එතකොට ඔයාලා මතක තබා ගැනීම, මතකය, බුද්ධිය, තර්ක කිරීමේ හැකියාව, ඊළඟට විවිධ නව නිර්මාණ සිදු කිරීම. ඊළඟට සාමනාද නර්තනය, ඊළඟට චිත්‍ර ඇඳීම, කතනය, මේ සියල්ල. සිතාමතා සිදු කරන සියලුම දේවල් කරන්නේ මෙන්න මේ අපේ මොලේ තියෙන ලොකුම කොටස මස්තිෂ්කය. අපේ මොළය අර්ධගෝල දෙකක්. අපේ මොළය කියන එක අර්ධගෝල දෙකක්. දවල් දකින්න ඇති. මම දැන් පෙන්නන ආයතරය. අපේ මොළය කියන්නේ නිකන් ගෝල දෙකක් වගේ තියෙන බෝල ගෙඩි දෙකක් එකට භාග අර්ධගෝල දෙකක් එකට සෙට් කරාවා. මේ මොළේ මේ පැත්ත දකුණු අර්ධය, මගේ මේ දකුණු පැත්ත. මේ මොළේ දකුණු අර්ධයෙන් මගේ වම් අර්ධය තමයි ක්‍රියාත්මක වෙන්නේ. මේ මොළේ වම් අර්ධයෙන් මගේ ශරීරයේ දකුණු අර්ධයෙන් ක්‍රියාත්මක වෙනවා. මේ දෙපැත්තට මාරු වෙලා තමයි තියෙන්නේ. ඔන්න ඒ තමයි අපේ මේ මොළය නෙමෙයි මේක මස්තිෂ්කය කියලා කියනවා. මස්තිෂ්කයේ වම් අර්ධයෙන් අපේ ශරීරයේ දකුණු අර්ධයේ ක්‍රියාත්මක වෙනවා. හරි. එතකොට දැන් ඔයාලා කරන ඔය කාපටි වැඩ, හරි මගෝඩි වැඩ ඔක්කොම මේ මස්තිෂ්කයෙන් තමයි කරන්නේ. ඊළඟට අනුමස්තිෂ්කය කියලා කියන්නේ දේහයේ සමතුලිතතාව පාලනය කරනවා. ඒ කියන්නේ මම දැන් මෙහෙම කෙලින් හිටගෙන ඉන්නවා. මට දැන් මෙහෙම කෙලින් හිටගෙන ඉන්න මගේ දේහයේ සමතුලිත බවක් තියෙනවා. ඒ සමතුලිත බව පාලනය කරන්නේ මස්තිෂ්කය, අනුමස්තිෂ්කය. දැන් හිතන්නකො මේ මැරිච්ච මිනිස්සෙක් මෙහෙම කෙලින් හිටවලා තියන්න පුළුවන්. මැරිච්ච මිනිස්සෙක් මෙහෙම කෙලින් හිටවලා තියන්න බෑ වැටෙනවා. නේ? ඒකට හේතුව තමයි යාගේ අනුමස්තිෂ්කය ක්‍රියාත්මක වෙන්නේ නැහැ. හරි? කවුරු ඇක්සිඩන්ට් එකක් වෙනවා. යාට කතා බහ කරන්න ඔක්කොම පුළුවන්. හැබැයි හිතවලා තියන්න බෑ. එයා ඇඳක වාඩි කෙරුවොත් එයා හේම වැටෙනවා පැත්තට. එයාට කෙලින් ඉන්න බෑ වැටෙනවා. හරි? එයාට නැගිටින්න බෑ. හිතෙන් නැගිටින්න හැම බෑ. ඇවිද ගන්න බෑ වැටෙනවා. හැබැයි කතා බහ කරන ඒවා ඔක්කොම ඒ සියල්ල කරන්න පුළුවන්. අතපය වලවනේ ඒවත් සාමාන්‍ය විදිහට කරගන්න පුළුවන්. හැබැයි එයාට හිතගෙන ඉන්න බෑ, ඉඳ ගන්න බෑ. එයා වැටෙනවා. එහෙනම් එයාගේ මොන කොටසද හානිලා තියෙන්නේ? මස්තිෂ්කයට අනුමස්තිෂ්කයට හානි සිදු වෙලා තියෙනවා. මම කෝ හානියක් ඒ අනුමස්තිෂ්කයට සිදු වෙලා තියෙනවා. හරිද? ඊළඟට
සුසුම්නා ශීර්ෂකයේ ගත්තොත් මේක අපේ ජීවය පවත්වා ගැනීම සඳහා දායක වන කර්ම කිහිපයක්ම මෙයා විසින් ඉටු කරනවා. ජීව ක්‍රියාවලිය කිහිපයක් ප්‍රධාන. ඒ කියන්නේ හෘද ස්පන්දනය. ඊළඟට ශ්වසනය. දැන් බලන්න හෘද ස්පන්දනය වෙනවා අපේ. මේ අපිට ඕන විදිහට හෘද ස්පන්දනය වැඩි කරන්න අඩු කරන්න මේක පොඩ්ඩක් නතර කරලා තියලා ආයෙ පොඩ්ඩක් ස්පන්දනය කරන්න එහෙම කරන්න බෑනේ. එහෙම කරන්න බෑ. ඒ කියන්නේ ඒක කරන්නේ සුසුම්නා ශීර්ෂකේ. ඊට ශ්වසනය. දැන් ඔයාලා උස්ම ගන්න උස්ම හෙලනවා. දැන් මෙච්චර වෙලා මම මේ උගන්නන තුරු මම මේක මතක් කරන තුරු ඔයාලා කාටවත් මතක තිබුණේ නැහැ මම ඔයා උස්ම ගත්තද නැද්ද කියලා මතක නැහැ. හැබැයි උස්ම ගන්නවා. මේ ආස්වාද ප්‍රසවාස ක්‍රියාවලිය කරන්නේ සිතාමතා සිදු කරන ක්‍රියාවක් නෙමෙයි. හරි? ඒ ඊට පස්සේ ඔයාලා ආහාර ගිලිනවා. ආහාරය ගිල්ලට පස්සේ එතන ඉහාට ආහාර ජීව පදේ තුලට ගිහිල්ලා ඒ ආහාර මාර්ගය හැමතැනම ගමන් කරනවනේ. එන ආහාර මාර්ගය තුල සිදුවන චලන මේ සියල්ලම සිදු කරන්නේ කවුද? සුසුම්නා ශීර්ෂකේ. හරිම දුවත් මේ හිතාමතා කරන්නේ නැති අනිච්චානුග ක්‍රියා කියලා කියනවා. අනිච්චානුගයි කියලා කියන්නේ සිතාමතා කරන්නේ අනිච්චානුග වචනයක්. හරි? ඉච්ඡානුග කියලා කියන එකක් නෙමෙයි. ඉච්ඡානුගයි කියලා කියන්නේ සිතාමතා සිදු කරනවා කියන එක. අනිච්ඡානුග. අනිච්ඡානුග කියලා කියන්නේ සිතාමතා නෙමෙයි. ඒවා මෙයා තමයි පාලනය කරන්නේ. හරි. ඊළඟට සුසුම්නා. දැන් අපේ සම්පූර්ණ දේහය ගත්තොත් මගේ දේහය ගත්ත දැන් දැන් ඔයාලා අපි හැමෝගෙම දැන් මේක ඇතුළේ මස්තිෂ්කය අනුමස්තිෂ්ක සුසුම්නා කියන ඔක්කොම තියෙන මේක ඇතුළේ. කොහොම අපේ අතපය චලන පාලනය කරන්න ඕනේ කවුරුහරි. මේ අතපය සිදුවන චලන ටික කවුරු හරි පාලනය කරන්න ඕනේ. හරි? ඒක පාලනය කරන කෙනෙක් ඉන්න ඕනේ. නේද? එතකොට මේ මොකද්ද කියන්නේ? මොලේ මගින් තමයි දැන් මගේ අතට මේ එවන්නේ පණිවිඩ මොලේ මගින්. මොලේ මගින් පණිවිඩ එවන්නේ කොහොමද? මොලේ මගින් පණිවිඩය දෙනවා සුසුම්නාව. මොලේ මගින් පණිවිඩය දෙනවා සුසුම්නාවට. සුසුම්නාවෙන් තියෙනවා දෙපැත්තට විදිච්ච ස්නායු. ඒවට කියන්නේ පරයන්ති ස්නායු. මොලේ සුසුම්නාවෙන් දෙපැත්තට විදිච්ච ස්නායුවට කියනවා සුසුම්නා ස්නායු. මොලේ විදිච්ච ස්නායු කීපයක් තියෙනවා. ඒවා තමයි ඇස, කන, නාසය, දිවට ඒක තියෙන ඒවා. හරිද? මොකද මේ අනිත් කොටස් වල අපේ අස්ත වලට, පාද වලට, අපේ ශරීරයේ අනිකුත් ඉන්ද්‍රියන්ත කරා මොලේ මගින් දෙන තොරතුරු ටික මොලේ මගින් දෙන පණිවිඩ යන්න එපා ඒ තැන් වලට. ඒ වේතන් වලට අරගෙන යන්නේ කොහොමද? මොලයෙන් දෙනවා සුසුම්නාවට. සුසුම්නාවෙන් තමයි පරයන්ති ස්නායු මගින් රැගෙන යන්නේ. එතකොට සම්පූර්ණ දේහය සහ මොලේ අතර. ඒ කියන්නේ අපේ අතපය දැන් අපේ අත කවුරු හරි මధుරයක් කනවා. එතකොට මේ මధుරව කනකොට ඒ මధుරව කනවා කියන සංවේදනය අපේ අත දිගේ ඇවිල්ලා අපේ අතේ තියෙන පරයන්ති ස්නායු දිගේ ඇවිල්ලා සුසුම්නාවට එනවා. සුසුම්නාවෙන් තමයි මොලේට යන්නේ. එතකොට මොලේන් එනවා පණිවිඩයක් අත ගසන්න කියනවා මේ මෙලවන්න කියනවා. මොකද පණිවිඩයක් කියනවා. ආගේ පණිවිඩේ මොලෙන් එනවා සුසුම්නාවට සුසුම්නාව හරහා තමයි ඇවිල්ලා අපේ අතට එන්නේ. කකුලේ කටුවක් කැරෙනවා. එතකොට කකුල අපිට අග්ගාල ඉහළට ඔසවනවා. නේ? ඒ ඔක්කොම පණිවිඩ එන්නේ කොහොමද? මේ සුසුම්නාවට දුන්නට පස්සේ තමයි පණිවිඩ යන්නේ. එහෙනම් සුසුම්නාව තමයි මොකද කරන්නේ? මෙයා තමයි දෙපැත්තට පණිවිඩ ගෙනියන්නේ. මොලෙන් එන පණිවිඩ මෙයාට එනවා. මෙයා දෙපැත්තට බෙදලා දෙනවා. වටේ පිටින් එන තොරතුරු ඔක්කොම මෙයා අරගන්නවා. අරගෙන මොලේට දෙනවා. හරි? අන්න එතකොට දේහය සහ මොළය අතර පණිවිඩ හුවමාරු සිදු කිරීම කරනවා කවුද? සුසුම්නාව. හරි? අපි ඉස්සෙල්ලා මේක ලියාගන්න. මස්තිෂ්කයේ අනුමස්තිෂ්කයේ සුසුම්නා ශීර්ෂකයේ සහ සුසුම්නා ලියාගෙන පරයන්ති ස්නායු පද්ධතියට යන්න.
හරි. දැන් ඔයාලට පේනවා මම හිතන්නේ පර්යන්ත ස්නාය පද්ධතිය තාම පේන්නේ නැහැ. පර්යන්ත ස්නාය පද්ධතිය පේනවා ටික ටික. හොඳ රූපයක් අපි හොයාගමු. පර්යන්ත ස්නාය පද්ධතියට හොඳ එකක්. හරි. මේ තියෙන්නේ අපේ පර්යන්ත ස්නාය පද්ධතිය. පර්යන්ත ස්නාය පද්ධතිය ඒක අපි කොහොමද මේ සම්බන්ධ වෙන්නේ කියලා මේ ඔක්කොම ටික පේනලා තියෙනවා. ඔයාලට පේනවා ඇති මොළයට පස්සේ මේ පහළට ගමන් කරන්නේ සුසුම්නාව. සුසුම්නාවෙන් තමයි මේ යන්නේ ඔක්කොම මේ චූටි කිඳි ගොඩක් වගේ මේ තියෙන බලන්න පාද දක්වාම අපේ අත්වල ඇඟිලි දක්වා මේ අපේ අස්ථි පද්ධතිය එහෙම නෙමෙයි මුකුත් මේ තියෙන්නේ. මේ තියෙන අපේ ස්නායු පද්ධතිය විතරයි. බලන්න එතකොට ඔයාලට පේනවා මෙන්න මේ මොළේ කියන කොටසෙනොත් පොඩි ස්නායු රැහන් කීපයක් තියෙනවා. බලන්න මේ එකක් ඇස් තියෙන පැත්තට ගිහිලා තියෙනවා. නාහෙට, තොල් වලට, මුඛය ආන්ගේ කොටසක් ගිහිලා තියෙනවා. ඒක මොළයෙන් නිකුත් වෙන පර්යන්ත ස්නායු කීපයක් තමයි ඒ තියෙන්නේ. ඊට පස්සේ මොළයෙන් නිකුත් වෙන පර්යන්ත ස්නායු කීපේ හැරුණම අනෙක් සියලුම ස්නායු බලන්න ඔයාලට පේනවා මේ සුසුම්නාවෙන් තමයි දෙපසට විහිදෙන්නේ. සුසුම්නාවෙන් දෙපසට විහිදෙනවා අත දිගේ යනවා අතේ සමේ ඇඟේ හැම තැනකටම යනවා. අපේ සිරුරේ තියෙන අනිත් ඉන්ද්‍රියන් ඊළඟ හෘදය ඊට පස්සේ අක්මාව වකුගඩු ඒ වගේ අපේ සෑම ඉන්ද්‍රියකටම ඊට පස්සේ පාදවල ඇඟිලි දක්වා මේ වගේ සෑම තැනකටම මේ ස්නායු රැහන් ගමන් කරන. ඒ කියන්නේ අපේ ඇඟේ තියෙන සෑම කොටසක් එක්කම සම්බන්ධතාවය ඇති කරගන්නේ ඔය සුසුම්නාවෙන් දෙපසට විහිදෙන පර්යන්ත ස්නායු සහ මේ මොළයෙන් දෙපසට විහිදෙන පර්යන්ත ස්නායු මගින් තමයි ඔය වැඩේ කරන්නේ. හරිද? එතකොට එයාලා තමයි මොකද්ද කරන්නේ? එයාලා තමයි අපේ ශරීරයට දැන් අපේ ඇඟිල්ලක් වදිනවා කොහේ හරි තැනක. එක්කෝ අපි හිතමුකෝ දැන් මිටියකින් ඇණයක් ගහනවා. ඒ මිටියක් අරගෙන අපි ඇණයක් ගහද්දි මිටිය ඇවිල්ලා ඇඟිල්ලේ වදිනවා. එතකොට අපිට ඒක වේදනාව දැනෙනවා. හරි අපි ඇඟිල්ල අරන් බලනවා, අතින් අත ගන්නවා, කටේ දාලා පුරනවා. ඒක වැඩ ගොඩයිනේ. ඒ සියල්ලම කරන්නේ කවුද? මොළයෙන් නිකුත් වෙන පණිවිඩ අණුව. මොළයෙන් තමයි මේක මෙහෙම කරන්න කියලා එවන්නේ. එතකොට එන්නේ සුසුම්නාව ඔස්සේ. සුසුම්නාව ඔස්සේ ඇවිල්ලා අපේ පර්යන්ත ස්නායු ඔස්සේ තමයි අපේ අතට, අපේ මුඛයට ඔය සෑම තැනකටම මේ පණිවිඩය ගිහිල්ලා එතනින් එහාට අපි ඒ ක්‍රියාව ඉටු කරනවා. හරිද? එහෙනම් ඔය අපි දැක්කේ පර්යන්ත ස්නායු පද්ධතිය. තව විස්තර තියෙනවා. හරි ඔයාලටනේ පර්යන්ත ස්නායු කීපයක් ඔයාලා දැක්ක ස්නායු පද්ධතිය දැක්ක. ඔයාලා ටියුට් එකේ තියෙනවා රූපයක් ඇති රූප සටහනේ ඇති පර්යන්ත ස්නායු ටික පේන්න තියෙනවා. මොළයෙන් නිකුත් වෙන ස්නායු වලට අපි කියනවා කපාල ස්නායු. ඊළඟට සුසුම්නාවෙන් නිකුත් වෙන ස්නායු වලට අපි කියනවා සුසුම්නා ස්නායු. එතකොට මොළයෙන් නිකුත් වෙනවා අපේ මේ තියෙන මොළේ මේ මොළයෙන් නිකුත් වෙනවා මෙහෙම ස්නායු රැහන් යුගල් 12ක්. යුගල් 12ක්. ඒක මෙහෙම යුගල් 12ක් කියලා කියන්නේ අපේ මොළයෙන් එක පැත්තකින් එනවා දැන් අපි ඇහැ ගමුකෝ.
ඇසට සම්බන්ධ ස්නායු යුගලක් තියෙනවා. ඇස හා සම්බන්ධ ස්නායු යුගලක්. ඒ කියන්නේ අපේ දකුණු හැට එක ස්නායුවක් වම් හැට එක ස්නායුවක් වශයෙන් එක සමාන ස්නායු දෙකක්. හරි ඒක මෙහෙම මෙහෙන් ඇවිල්ලා මේ ඇස් වලට සම්බන්ධ වෙනවා. ඒක ස්නායු යුගලක්. ආන්ගේ විදිහ ස්නායු යුගල් 12ක් සම්බන්ධ වෙනවා. ඒ වගේ ස්නායු යුගල් 12ක් සම්බන්ධ වෙනවා මොළයේ. ඒවට අපි කියනවා කපාල ස්නායු කියලා. ඊට පස්සේ අපේ සුසුම්නාව දිගේ මේ සුසුම්නාවෙන් මේව දෙපසට විහිදෙන ස්නායු යුගල් 31ක් තියෙනවා. එතනින් දෙපසට විහිදෙන ස්නායු යුගල් 31ක් තියෙනවා. එතකොට මේකෙන් කරන්නේ මොකද්ද? ප්‍රතිග්‍රාහක ඉන්ද්‍රියන්. ඒ කියන්නේ අපේ සම වෙන්න පුළුවන් ඇස කන නාසය දිව සම. මේ ප්‍රතිග්‍රාහක ඉන්ද්‍රියන් වලින් ලබා ගන්නා උත්තේජන, එහෙනම් ආවේග උත්තේජන අපේ මධ්‍ය ස්නායු පද්ධතියට යොමු කරන්නේ මෙන්න මේ පරයන්ත ස්නායු. පරයන්ත ස්නායු ඔක්කොම තියෙනවා යුගල් 30ද. යුගල් තියෙනවා 43ක්. මේ මෙතන 31යි මෙතන 12යි. කපාල ස්නායු යුගල් 12යි. සුසුම්නා ස්නායු යුගල් 31යි. ඔක්කොම 43ක් තියෙනවා. යුගල් විදිහට 43ක්. ඊට පස්සේ ඔබ සංකේතයෙන් ගත්තොත් එහෙම 86ක් තියෙනවානේ. හරි? අන්න ඒ විදිහට තියෙනවා. එතකොට ඔයයි තමයි කරන්නේ මොකද්ද? අපේ සංවේදී ඉන්ද්‍රියන් පහක් තියෙනවා. ඇස කන නාසය දිව සම. මේ සංවේදී ඉන්ද්‍රියන්ගෙන් ලබා ගන්නා සියලුම ආවේග මධ්‍ය ස්නායු පද්ධතියට යොමු කිරීම. ඊට පස්සේ මධ්‍ය ස්නායු පද්ධතියෙන් දෙන විධානයන් අපේ කාරක දක්වා රැගෙන යාම. කාරක කියන්නේ පේශි සහ ග්‍රන්ථි දක්වා රැගෙන යාම කරන්නේ මෙන්න මේ පරයන්ත ස්නායු. හරි? එතකොට මේ ස්නායු පද්ධතියේ වේගය එක එක පුද්ගලයාගෙන් පුද්ගලයාට ස්නායු පද්ධතිය තුළ ආවේග සම්ප්‍රේෂණන වේගය පුද්ගලයාගෙන් පුද්ගලයාට වෙනස් වෙනවා නේද මතක තියාගන්න. ස්නායු පද්ධතිය තුළ ආවේග සම්ප්‍රේෂණය වන වේගය පුද්ගලයාගෙන් පුද්ගලයාට වෙනස්. මගේ විදියට නෙමෙයි වෙන කෙනෙක්. දැන් ඔයාලා දැකයි සමහර කට්ටිය ඉන්නවා පාර හරහා පයින්න ඉන්නවා. මේ වාහනේ අරහෙන් එද්දි ටෙලිකොසිස්ටර් පයින්. කියන්නේ යාගේ ස්නායු පද්ධතිය ඒ තරම් ෂුවර්. මෙතනින් මට අග්ගාලා පයින්න පුළුවන් කියලා එයා දන්නවා. සමහරේ පාර පයින්නේ නැහැ. බයි ඉන්න බලාගෙන ටික. හරිද? ඒ කියන්නේ ශනික තීරණ ගැනීමේ හැකියාව අඩු ස්නායු පද්ධතියේ ආවේග සම්ප්‍රේෂණ වේගය අඩු කෙනෙකුට ශනික තීරණ ගැනීමේ හැකියාව අඩු වෙනවා. එයා පොඩ්ඩක් කල්පනා කරනවා ටිකක් එහාට මෙහාට පොඩ්ඩක් උඩුවිය බලනකොට එයා වෙන්න ඕන ටික වෙලා ඉවරයි. ශනික තීරණ ගැනීමේ හැකියාව තියෙනවා ස්නායු පද්ධතියේ ආවේග සම්ප්‍රේෂණය වීම වැඩි අය. හැබැයි මෙහෙම දෙයක් තියෙනවා. ඒක පුරුදු පුහුණු කරලා හදා ගන්න පුළුවන්. ස්නායු පද්ධතියේ ආවේග සම්ප්‍රේෂණ වේගය පුරුදු පුහුණු කරලා හදා ගන්න පුළුවන්. දැන් අකුරු රවුමඩ ලියන්නේ ස්නායු පද්ධතිය මගින් කරන්නේ. සමහරගේ අකුරු කැතයි, සමහරගේ ලස්සනයි. ඒ අකුරු කැත කෙනාට නම් කාලයක් කියනකොට උවමනාව තියෙනවා නම් අකුරු ලස්සනට හදා ගන්න පුළුවන්. ඒ කියන්නේ අපිට ඕන විදියට අපේ ස්නායු පද්ධතිය හැඩගස්ස ගැනීමේ හැකියාව තියෙනවා. ඔයාලගේ ස්නායු පද්ධතියේ වේගය කොච්චරද කියලා බලන්න පොඩි ප්‍රැක්ටිකල් එකක් කියන්න. ගන්න ඔයාලගේ අතේ තියෙන පෑන මෙහෙම අල්ලගන්න. ඔයාලගේ අතේ තියෙන පෑන මෙහෙම අල්ලගන්න. හරි? මෙහෙම අල්ලගෙන අනිත් අතේ යටින් මෙහෙම තියාගන්න. මම දැන් පේනවා මම දැන් මේ පෑන මෙහෙම උඩින් අල්ලගෙන ඉන්නවා. අනිත් අතේ යටින් මෙහෙම තියනවා. සාමාන්‍යයෙන් මේක තියාගන්න අඩි දැන් මට මෙහෙම උඩට මිස්සුවොත් එහෙම ඔයාලට පේන්නේ නැහැ නේ. මම මෙහෙම උඩට උස්සන් හිටියොත් ඔයාලට පේන්නේ නැහැ නේ. මගේ පෑන කොහෙද තියෙන අත කොහෙද තියෙන කියලා පේන්නේ නැහැ. සාමාන්‍යයෙන් ඔයාලා අඩි දෙකක් එකමාරක් දෙකක් අතර තියාගන්න. මෙන්න මෙහෙම අත මෙහෙම තියෙන්න ඕනේ. එක අතක් මෙහෙම තියෙන්න ඕනේ. අනිත් අත මේ උඩින් කියන්නේ මේ උඩින් දාන පෑන හරියට මේක මැදින් මෙහෙම වැටෙන විදිහට තියෙනවා. හරි. පෑන මෙහෙම අල්ලලා උඩින් උඩ අතින් පෑන එහෙම අතාරින්න. අතහරිනවත් එක්කම යට අතින් අල්ලගන්න. හරි. මෙහෙම පෑන අල්ලන්න මෙහෙම අල්ලන්න. එතකොට කෙනෙකුට මේ පෑන මෙහෙම අහුවෙයි. තව කෙනෙකුට පෑන මෙහෙම මැදින් අහුවෙයි. තව කෙනෙකුට පෑන මෙහෙම කොනෙන් අහුවෙයි. තව කෙනෙකුට පෑන අල්ලන්න කලින් වැටිලා තියෙනවා. බලන්න එක එක්කෙනා කරලා බලන්න පෑන මෙහෙම අල්ලගෙන මෙහෙම කරලා අතහරින්න. එතකොට සාමාන්‍යයෙන් පෑන මේ වගේ අහු වෙනවා නම් ස්නායු පද්ධතියේ ක්‍රියාකාරීත්වය හොඳයි. කාගේට පෑන මෙහෙම මුලින් මේ කොනින් මෙහෙම අහු වෙනවා නම් එයා කලබල වැඩි. එයා ඒ කියන්නේ අවශ්‍ය දෙයට කලින් එයා ඉක්මන් වෙනවා වැඩි. ඉක්මන් වීම කියන එකත් හොඳ නැහැ. සමහර අය පෑන මෙහෙම අහු වෙනවා කොනේ. එයා කරක්කු වැඩි. හරි. සමහර අයට පෑන අහු වෙන්න කලින් නියම ඇටලි ඉවරයි. අන්න යාගේ ස්නායු ආවේග ගමන් කියන තරම දුර්වලයි. ඒකට ඉතින් පුළුවන්. ඒක ඉතින් කාලයක් යනකොට හදා ගන්න පුළුවන්. හරි. ඔක පෑන අල්ලනම නෙමෙයි හදාගන්නේ. හරිද? තව
තම තමන් කරන වැඩ අනුව නේ තම තමන් කරන වැඩ අනුව අය ස්නායු පද්ධතියේ ආවේග ගමන් කිරීම වෙනස් වෙනවා අලසකමක් එක්ක කම්මැලියා ඉන්නවනේ මොකක් හරි වැඩක් කරන්න කිව්වට පස්සේ ශරීරයට අස්කාල කියලා එහෙම වැඩේ කරනවා නම් ඒ කම්මැලිකම නැති අය මොකද යාළුවෝ ස්නායු පද්ධතිය ටික එතන ආවේග ගමන් කිරීමේ වේගය වැඩි වෙන විදිහට ඉබේට හැදෙන්නේ නැහැ ඒක හදාගන්න පුළුවන් මම පොඩි උදාහරණයක් විතරයි වගේ කිව්වේ අපි එනම් බලමු අපි පර්යන්ත ස්නායු පද්ධතියේ කෘත්‍යය එහෙනම් අපි ඉක්මනට ලියා ගමු අපි ඊළඟ බලමු දැන් අපේ ස්නායු පද්ධතිය ගැන අපි දන්නවා දැන් මේ ස්නායු පද්ධතිය ආරක්ෂා කරගන්න ඕන. ඇයි ඒ? ඇයි දැන් අපිට දැන් ඔයාලට තේරෙන්න ඕනේ මේ ස්නායු පද්ධතිය තමයි අපේ සම්පූර්ණ ජීවිතය රැකගන්නේ. ස්නායු පද්ධතිය නැත්නම් අපිට අපේ ජීවිතය සම්පූර්ණයෙන් ඉවරයි. ඒ කියන්නේ ස්නායු පද්ධතියේ ක්‍රියාකාරීත්වය පවතින තුරු තමයි අපේ ජීවිතය රැඳිලා තියෙන්නේ. මොකක් හෝ හේතුව නිසා ස්නායු පද්ධතියේ ක්‍රියාකාරීත්වය අඩපණ වුණොත් මොකද වෙන්නේ? එක්කෝ මරණයටපත් වෙන්න පුළුවන් නැත්නම් සදාකාලිකවම එක්තැන් වෙලා වෙන අයගේ පිටින් ජීවත් වෙන තත්ත්වයකටපත් වෙන්න පුළුවන්. එක්ස්ප්‍රෙස් සර්. Yeah. දැන් කොන්ද කැඩුණු ස්නායු පද්ධතියට හානි වෙනවද? කොන්ද කියන්නේ මොකද්ද? කොන්ද කියන්නේ මොකද්ද? කෂේරුවනේ. අනිවාර්යයෙන් හානි වෙන ස්නායු පද්ධතියේ කොටසක්. කොන්ද යනවා කියලා කියන්නේ අනිවාර්යයෙන්ම මරණය සිද්ධ වෙන්නත් පුළුවන්. නැත්නම් එතනින් පහළ තියෙන කොටස් ටික අඩපණ වෙලා ජීවත් වෙන්න පුළුවන්. ඒවලදී වැඩක් නැහැ නේද? හරි. ඒකත් මම කියලා දෙන්න ඉස්සරහට තව ටිකක්. ස්නායු පද්ධතිය ආරක්ෂා කරගන්න එක.
අපි හැමෝගෙම වගකීමක් තියෙනවා. ඒ කියන්නේ අපි හිතුවේ නැති වුණාට අපි ස්නායු පද්ධතිය තමයි වැදගත්ම කොටස අපේ ශරීරයේ. එතකොට ස්නායු පද්ධතියේ මනා ක්‍රියාකාරීත්වය සඳහා වැදගත් වෙනවා සමබල ආහාර වේලක් ගැනීම. කුඩා කලින් ඒ කියන්නේ ඔයාලගේ වයසේ ඉඳන් සමබල ආහාර වේලක් ගන්න ඕනේ. ඒ කියන්නේ ඔයාලගේ ආහාරයේ අනිවාර්යෙන් කාබෝහයිඩ්‍රේට්, ප්‍රෝටීන, ලිපිඩ ඊළඟට විටමින් හා ಖನಿජ ලවණ ලැබෙන විදිහට තියෙන එළවලු වර්ග, පලා වර්ග, ඒ වගේ දේවල් පළතුරු ඒවා තියෙන්න ඕනේ. දැන් එතකොට ඔයාලා කඩින් කන ආහාර ඒවා සමබල නැහැ. කොත්තුවක් කෑවා කියමුකෝ. ඒකේ තියෙන මොනවද? ඒකේ තියෙනවා කාබෝහයිඩ්‍රේට් මහා ගොඩක් තියෙනවා. ඊට පස්සේ රසකාරක මහා ගොඩකුත් තියෙනවා. ඊට අමතරව ප්‍රෝටීන් ගොඩකුත් තියෙනවා. ඔච්චරනේ තියෙන්නේ නේ? එතකොට ඒක සමබල ආහාර වේලක් නෙමෙයි. ඒක ෆ්‍රයිඩ් රයිස් කෑවොත් එහෙම ඒකේ තියෙනවා හාල්නේ දෙන්නේ බත් දින ගොඩක්. කොට ඒකේ සමබල ආහාර වේලක් කියන්නේ කාබෝහයිඩ්‍රේට් මහා ගොඩක් තියෙනවා, ප්‍රෝටීන් ගොඩකුත් තියෙනවා, රසකාරක මහා ගොඩකුත් තියෙනවා. ලිපිඩක් තියෙනවා තමයි. හැබැයි රසකාරක ගොඩාක් තියෙන නිසා විටමින් ಖನಿජ ලවණ ප්‍රමාණය මේක අඩුයි. කොට ඒවා සමබල ආහාර නෙමෙයි. හරි සමබල ආහාර වේලක් වෙනවා නම් අපිට පුළුවන් නිවුඩු හාල් බත් එක්ක. ඒක විස්තරයක් තිබ්බනම් ඇති. ඊට පස්සේ අපිට අල හොද්දක් එන කිරි හොද්දක් උනත් ප්‍රශ්නයක් නැහැ. පොල් සම්බෝලයක් අත්තොත් ඒකේ තියෙනවා ලිපිඩ. නේ? ඊට පස්සේ අපිට බත් ටික කාලේ ඉවරනාට පස්සේ අපි කනවා නම් කිසෙල් ගෙඩියක් උනාරි පළතුරු ටිකක්. එතකොට ඒකෙන් එනවා විටමින් වල. අපිට ඒ වගේ හදා ගන්න පුළුවන් නේ මොකක් හරි මැල්ලුමක් අත මුංග කොළ මැල්ලුමක්. එන මුකුණ වෙන්න. ඒ වගේ දෙයක්ත් එක්ක අපි ගන්නවා නම් ඔන්න අපිට සමබල ආහාර වේලා ලැබෙනවා. හරිද? එතකොට අනිවාර්යයෙන් මතක තියාගන්න ඕන එකක් තමයි කුඩා කාලේ ඉඳන් පොඩි කාලේ ඉඳන් සමබල ආහාර වේලක් ලබා ගන්න ඕන ඉස්නායු පද්ධතියේ යහපත් ප්‍රයත්න සඳහා. ඊළඟට කුඩා කාලයේ සිටම අනුතුරු වලින් වළක්වා ගන්න ඕන. කුඩා කාලේ ඉඳන් අනුතුරු වලින් වළක්වන්න විශේෂයෙන් කුඩා ළමයි. කුඩා ළමයි අනුතුරු වලින් ලක්ුණොත් එමේ යා ඉස්නායු පද්ධතියට වැඩි හානියක් වෙන්න පුළුවන්. ඒ කියන්නේ යාළගේ කටේරුකාව ශක්තිමත් නැහැ, කපාල අස්ථි ශක්තිමත් නැහැ. ඒ නිසා යාළගේ පේශි ශක්තිමත් නැහැ. එනස යාලට ඕන වෙලාවක යාලගේ ස්නායු පද්ධතියට දැඩි හානියක් සිදු වෙන්න පුළුවන්කම තියෙනවා. ඒ නිසා අනිවාර්යයෙන්ම මතක තියාගන්න ඕන දෙයක් තමයි මොකද්ද? කුඩා ළමයි අනුතුරු වලින් ආරක්ෂා කරගන්න ඕනේ. ඒක ඒ නිසානේ දැන් ඔයාලා පස්සේ නම් දැන් නම් ඉන්නේ නැති වුණාට. දැන් පොඩි චූටි බබාලා බලන්නකො. එයාලා පස්සෙන් අම්මලා දාපුවට කොච්චර දිනව බලන්නේ මේක කොහේ යනවද දන්නේ නැහැ. බැටරි ඉහළ කියලා බලන්නේ ඒකයි. හරිද? ඊළඟට ගර්භණී සමයේදී ඒ කියන්නේ බබාලා හම්බෙන්නේ අම්මලා. අනිවාර්යෙන් බබෙක් හම්බෙන්න ඉන්නවා නම් අම්මා කෙනෙක් එයා අනිවාර්යෙන් සමබල ආහාර වේලක් ගන්න ඕනේ. ඇයි ඒ? අපේ ස්නායු පද්ධතිය හැදෙන්න පටන් ගන්නෙ මව් කුසු තුළදී. එහෙනම් මව් කුසු තුළදී තමයි අපේ මොළේ වර්ධනය වෙන්නේ, ස්නායු පද්ධතිය වර්ධනය වෙන්නේ. ඒ සියල්ල හොඳින් විකසනය වෙන්න ඕනේ. වර්ධනය හා විකසනය. මෙන්න මේක හොඳින් වෙන්න නම් අම්මා අනිවාර්යෙන් සමබල ආහාර වේලක් අරගන්න ඕනේ. එතකොට තමයි කලලයට අවශ්‍ය කරන පෝෂක නිවැරදිව සම්පූර්ණයෙන් ලැබෙන්නේ. ඊළඟ දේ තමයි ක්‍රීඩා කරනකොට, ව්‍යායාම කරනකොට, බරක් ඔසවනකොට. ඒව ඔන්න මතක තියාගන්න. දැන් ඔයාලගේ මට මතකයි සෞඛ්‍ය පොත්වල තිබුණා. ඔයාලගේ සෞඛ්‍ය පොත්වල මීට කලින් 7 වසරේ 6 වසරේ පාඩම් වලත් ඇති. ක්‍රීඩා කරනකොට නිවැරදි ඉරියව්ව මොනවාද? වැරදි ඉරියව්වකට අපි යාරමෙන් හැරුණොත් එහෙම සමහර විට අපි ස්නායුවක් එහෙම හැමරෙන්න ඇදෙන්න පුළුවන්. එතකොට සමහර ජීවිත කාලය පුරාම එක පැත්තක් පරණ එක වේදනාවක් එනවා, දිගටම බෙල්ල හරවන්න බෑ. ඒ වගේ ප්‍රශ්න තියෙනවා. හරි. ඊළඟට බර ඔසවනකොට ධනිත් එක නවල තමයි බර උස්සන්න ඕනේ. ඒ කියන්නේ අපේ බර ලබා දෙන්න ඕනේ කොඳු වැඩ පෙරේ නෙමෙයි අපේ කකුල් වලට ධනිත් වලට. එතකොට තමයි කචේරුකාව ආරක්ෂා වෙන්නේ. හරිද? ඊළඟට ව්‍යායාම කරනකොට සමහර කට්ටිය අර ඇඟ හොඳට ඇදෙන්න කියලා ව්‍යායාම කරනවා. එහෙම කරන්නේ නැහැ. එහෙම ඇදෙනකොට මොකද වෙන්නේ? සාමාන්‍ය ස්නායු පද්ධතියේ තියෙන ස්නායුව පොඩ්ඩක් හරි එහා මෙහා වුණොත් එහෙම සුළු වෙනසක් වුණොත් ඒ දශමික වෙනසක් වුණොත් ඒක අපිට මහා වේදනාවක් විදිහට තමයි දැනෙන්නේ. සෙල්ලම් කරනකොට, ව්‍යායාම කරද්දී, බර ඔසවනකොට මේ වගේ වැඩ කටයුතු කරද්දී අනිවාර්යෙන් නිවැරදි ඉරියව් අපි යොදා ගන්න ඕනේ. නිවැරදි ඉරියව් වලට තමයි අපි ඒක කරන්න ඕනේ. නැත්නම් ස්නායු පද්ධතියේ දැඩි හානි වෙන්න පුළුවන්. ඊළඟට මානසික ආතතිය. මානසික ආතතිය කියන්නේ සමහරව කල්පනා කරනවා. සමහරව කල්පනා කර ඉන්නවා. දැන් අපි හිතමුකෝ දැන් කොහේරි කාලේ එතන මල ගියා කියලා. දැන් මොකද කරන්නේ? ඒක ඥාතින් අඬනවා. අඬලා සති ගණන් අඬනවා සමහරව. කල්පනා කර ඒ ගැන විතරක් විසිට අඬනවා. ඒක මොකද ඒක මනසට ලොකු වේදනාවක්.
මේක මානසික ආතතිය. කාලයක් යනකොට මොකද වෙන්නේ? මේ මානසික ආතතිය නිසා මේ මොළය තුල නිකුත් වෙන රසායනික ද්‍රව්‍ය අප්‍රමාදිත නිකුත් වෙලා එයාගේ මානසික ක්‍රියාවලිය විකෘති වෙනවා. ඒ වෙලාවට අපි කරන්න ඕනේ ටික එයා වෙන ක්‍රියාකාරකම් වලට ගන්න ඕනේ. ඒ කියන්නේ දැන් කවුරු හරි මා ප්‍රශ්නයක් නිසා අඬන කෙනෙක් අඬන්න එපා කියන එක නෙමෙයි කියන්න ඕනේ. මේ පොඩ්ඩක් ඉන්න බෝ කියලා වෙන වැඩකට අපි යොමු කර ගන්න ඕනේ. යාට අර අමතක වෙන විදිහට. හරි. දැන් සමහර අයට එක ප්‍රශ්න තියෙනවා ඉස්කෝලේ යාළුවෙක් බැන්නා කියලා. එක්ක යාළුවෙක් තරහ වුණා කියලා. ඒවත් තියෙනවානේ. එක්ක තමන් ගේම් ගහනවා වැඩි කියලා අම්මා හරි තාත්තා හරි ෆෝන් එක ගන්නවා. දැන් ඊට පස්සේ යාට ඒක ලොකු මානසික වාදයක්. දැන් මොකද කරන්නේ? දැන් ඔය හඬනවා කන්නේ නැහැ. නේද? එහෙම වුණොත් මොකද වෙන්නේ? එහෙම වුණොත් තමන්ගේ නිස්සාය පද්ධතියට තමයි එකකින් හානියක් වෙන්නේ. හරි. එතකොට එතෙන්දී අපි මොකද්ද කරන්න ඕනේ? ඒ කියන්නේ දැන් ඔයාලා ගේම් ගහනවා වැඩි. ෆෝන් එක අරගෙන chat කරනවා වැඩි යාළුවොත් එක්ක. දැන් අම්මා හරි තාත්තා හරි දෙකක් දීලා අර ගන්නවා ෆෝන්. අරගෙන ඉවරලා දැන් ෆෝන් එක දෙන්නෙත් නැහැ. දැන් මොකද වෙන්නේ? ඔන්ලයින් ක්ලාස් යන්න ඕනේ. ඒක යන්න විදියකුත් නැහැ. ඔබ ඔන්ලයින් ක්ලාස් යන්න ඕනෙත් නැහැ. මොකුත් ඕනේ නැහැ කියලා අපිට බෑනලා ගන්නවා ෆෝන්. ඉතින් අපි ඒක උපක්‍රමශීලී වෙනවා. මොකද්ද කරන්න ඕනේ? දැන් අම්මලා තාත්තලා කැමති නැහැ කවදාවත් අපි ඔකින් වැඩිපුර ගේම් ගහනවට වැඩිපුර යාළුවොත් එක්ක chat කරනවට කැමති නැහැ. ඉතින් අපිට කරන්න දෙන එක දේ තමයි මොකද්ද? අපි මේ ගේම් ගහන වෙලාව අඩු කරන්න පුළුවන් තරම් අඩු කරන්න. ඒක ටිකක් වට ගේම් ගහන වෙලාව පුළුවන් තරම් අඩු කරන්න. චුට්ටක් chat කරන්න. මහා ගොඩක් නැති. මේ වෙලාවක් දාගන්න. පන්ති දෙකක් අතර කාලේ විනාඩි 5ක් විතර ඔය යාළුවෝ මැසේජ් එක බලලා ඒක රිප්ලයි කරලා එහෙම ආයෙත් ඩිස්කනෙක්ට් කරලා data තිබ්බා. එතකොට ඊට පස්සේ අපිට පුළුවන් දැන් ඔය ඉගෙන ගන්න දේවල් YouTube වලින් බලන්න ඒවා වැඩිපුර කරනවා. එතකොට දන්නවා මේ ළමයා ඉගෙන ගන්න ළමයි කිසි ෆෝන් එක අතේ තිබ්බර කමක් නැහැ කියලා අම්මලා දැනගන්න ඕනේ. ආන්න එහෙම කරන්න ඕනේ. එතකොට ඒ වගේ ප්‍රශ්න එන්නේ නැහැ. හරි. ඉතින් මානසික ආතතිය කියන එක ලොකු ගැටලුවක්. කාට හරි එහෙම මානසික ආතතිය දිගට තියෙනවා නම් ඉක්මනටම මනෝවෛද්‍යවරයෙක් ළඟට යන්න ඕනේ. මනෝවෛද්‍යවරයෙක් ළඟට යනවා කියන එක අර පිස්සු දොස්තර කෙනෙක් ළඟට යනවා කියන හිතන්න එපා. හරිද? මට දැන් පිස්සු වැදෙලා මම පිස්සන් ෆොටෝ දාන්න එහෙම නෙමෙයි. මනෝවෛද්‍යවරු විතරයි දන්නේ මේ මොළයේ සිදුවන රසායනික වෙනස් ටික. ඉතින් රසායනික වෙනස් වීම නැවත යථාර්ථයට පත් කරන්න ඒවට ඖෂධ දෙන්න. ඒ ඖෂධ දුන්න ගමන් ටක්කලි කාරියක්. හරි. හරි එතකොට ඊළඟට අපි නිදි මරණ ප්‍රමාණය වැඩි නැහැ. කියන අපි මහා රැය වෙනකම් එළි වෙනකම් පාඩම් කරනවා. එහෙම හොඳ නැහැ. සමහරව එළි වෙනකම් මේ ගේම් ගහනවා. සමහරව ගේම් ගහන්න ගියාම ඔව් මම දැකලා තියෙනවා අපේ ඉස්සර කැම්පස් එකේ කියලා ළමයි. අපි රැය නිදා ගන්නකොට මේක ගේම් එක ගහනවා. අපි නැගිටලා ඇහැරලා බලද්දි පාන්දර 4ට ඒ ගේම් එක ගන්නවා. ඒක හොඳ නැහැ. ඒක මනසට අතිශයින් හානිදායකයි. ඇස් වලට හොඳ නැහැ. එහෙම නැත්නම් සමහරව මේ එක දිගට කියන්නේ පාඩම් කරන්න ඕන කාලේ පාඩම් කරන්නේ නැහැ. ඒ කාලේ විනෝදයෙන් ඉන්නවා. විභාගේ ලඟ වෙනකොට සතියක් විතර එක දිගට මොකද කරන්නේ? කකුල් දෙක වතුර බේසනක දාගෙන පාඩම් කරනවා. පාන්දර 2-3 වෙනකම් පාඩම් කරනවා. පැයක් විතර නිදා ගන්නවා. ආයෙ නැගිටිනවා. ඒකත් හොඳ නැහැ. අධික ලෙස නිදි වැඩි. ඒක හොඳ නැහැ. මේ ස්නායු පද්ධතියට හානිකර ලෙස බලපානවා. හරිද? ඊළඟ අපිට පුළුවන් බුද්ධිවර්ධක අභ්‍යාස වල නිරත වෙන්න. ඒ කියන්නේ අභියෝගතා පරීක්ෂණ කියලා තියෙනවා. අනේ තියෙන අර එක ගණිත ගැටලු තියෙනවා. ඔය දැන් ඔය තිරස රාष्ट्रපතියේ තියෙන්නේ. ආන්න ඒකේ තියෙන්නේ. ප්‍රශ්න අහනවා. අපි ඒවට උත්තර හොයනවා. ඒක තමයි බුද්ධිවර්ධක අභ්‍යාස. ප්‍රහේලිකා පුරවන එක. පතරවලදී ප්‍රහේලිකා පුරවන එක. ඊළඟට ඔය චෙක් ක්‍රීඩාව ඒක බුද්ධිවර්ධක අභ්‍යාස. ආන්නේ වගේ බුද්ධිවර්ධක අභ්‍යාස වල අපිට නිරත වෙන්න පුළුවන්. හරිද? අන්න ඒවෙන් අපිට පුළුවන් අපේ ස්නායු පද්ධතියේ මේ ස්නායු පද්ධතිය හොඳ තත්ත්වයකට කියන්නේ මනා තත්ත්වකින් සබා ගැනීම හැකියාව අපිට තියෙනවා. ඊළඟට අපි තුමු කවුරු හරි අනතුරකට ලක් වුණා. දැන් හිතන්න පාරේ කවුරු හරි යනකොට අනතුරක් වෙලා කවුරු හරි ඉන්නවා වැටිලා. දැන් මිනිස්සු මෙයාව කර ගහගෙන ඇවිද්දෝගෙන යන්න හදනවා. හොඳ නැහැ එහෙම කරන්න. අයි කවුරු හරි අනතුරකට ලක් වුණා නම් ගහකින් වැටුණා නම් වහලකින් වැටුණා නම් එයා සමහරවිට අපි දන්නේ නැහැ කෂේරුකාවට හානි වෙලාද කෂේරුකාවට මොන හරි හානියක් වෙලාද මොළේට හානි වෙලාද අපි දන්නේ ස්නායු පද්ධතියට මොන විදිය හානි වෙලාද. දැන් අපි එයාව නිකන් එයා ආයතරයක් අතපය දිග හැරලා කෙලින් කරන්න ගියොත් මොකද වෙන්නේ? සමහරවිට කෂේරුකාව පොඩ්ඩක් පුපුරලා තියෙන්න පුළුවන්. අපි ආයතරයක් දිග හරිනකොට අර යන්තම් පුපුරු එක දෙකටම කැඩිලා යන්න පුළුවන්.
ඒ නිසා කවදාවත් අනුතරකට ලක් වෙච්ච පුද්ගලයෙක් අපි අනුතරකට ලක් වෙච්ච පුද්ගලයෙක් අපි යා ඇවිද්දවන්නවත් නැගිටින්නවත් කෙලින් කරන්න යන්න හොඳ නැහැ. එයා ඉන්නේ බිම වැටලා එමෙ ඇඹරිලා ගුලි වෙලා. ඒ ගුලි වෙච්ච විදිහටම ලෑල්ලක් වගේ එකක් මතු පිට මෙයා උත්තර තියන්න ඕනේ. කියලා ඒ ඉන්න ඉරියව්වෙම තමයි අරන් යන්න ඕනේ ඉස්පිරිතාලේ. ඉස්පිරිතාලේ ඉන්න ඉරියව්වම අරන් ගියාම ඒන ડોක්ටර්ස්ලා බලනවා ඉක්මනට එක්ස්රේ කරලා බලනවා මෙයාට මොකද වෙලා තියෙන්නේ. ඊට පස්සේ ආ දකින්නවා ડોක්ටර්ස්ලා දකින්නවා කටේට පාව තියෙන්නේ මේ විදිහට හානියක් වෙලාද නැද්ද? හානියක් වෙලා නම් මෙයාගේ අතපය දිගහරින්න ඕනේ මොන ආකාරයකටද කියලා එයාලා දන්නවා. ඒ නිසා කවදාවත් අනුතරකට ලක් වෙච්ච පුද්ගලයෙක් නැගිටවන්න ඊට පස්සේ ඇවිදගෙන යන්න අතපය කෙලින් කරන්න හොඳ නෑ. එයා ඒ ඉන්න ඉරියව්වෙම ලෑල්ලක් වගේ මතු පිටක් උඩ තියාගෙන ඔසවගෙන අරන් යන්න ඕනේ රෝහලක් කරා. හරි. එහෙනම් අපි දැන් ඔන්න ඉගෙන ගත්තා අපේ ස්නායු පද්ධතියේ ආරක්ෂාව සඳහා අපි ගන්න ඕන ක්‍රියාමාර්ග මොනවද? ඊට පස්සේ ඒක පුතෙක් ඇහුවා කොන්ද කරනොත් මොකද වෙන්නේ කියලා. දැන් අපේ ස්නායු පද්ධතිය මාර් කලින් රූපේ මායිතර කරගන්න. ඒකෙන් මම කියලා දෙන්නම්. හරි දැන් මේ බලමුකෝ. දැන් ඔයාලට පේනවා මේ අපේ තියෙන්නේ මේ රතු පාටින් උඩ තියෙන්නේ මොළය. ඊට පස්සේ මේ පහළට එනවා සුසුම්නාව. මේ සුසුම්නාව දිගේ මේ පහළට එනකොට බලන්න මේ කොටසක් රතු පාට තියෙනවා. රතු පාට කොටසක්. හරි? රතු පාට කොටසක් තියෙනවා. ඊට පස්සේ පහළ කොටස එච්චර රතු පාට නැහැ. පහළ කොටස රතු පාට නැහැ. මෙන්න මේ රතු පාට කොටස හරියෙන් කොහෙන් හරි මේ කොන්ද වැඩේ තියෙන මේ තියෙන්නේ. ඔය කොන්ද කැඩෙනකොට මේ රතු පාට කොටසට උඩින් කැඩුනොත් ඒ කියන්නේ ඒකෙන් කියවෙන්නේ ඒ කොටසට උඩින් කැඩුනට පස්සේ එතනින් පහළ දැන් අපි තුමේ කොන්ද වැඩේ මැදින් කැඩුනා කියලා. අපි තුමේ මෙන්න මෙයාගේ හරියෙන් කොන්ද වැඩේ කැඩුනා. මොකද වෙන්නේ? එතකොට එතනින් පහළ තියෙන එතනින් පහළ ක්‍රියාත්මක වෙච්ච සියලුම දේවල් අඩපණ වෙනවා. ඇයි ඒ? මොළයෙන් පණිවිඩය එනවා පහළට. ආවට මෙතනින් පහළට යන්නේ නැහැ. මොළයෙන් එනවා පහළට මෙහාට ඇවිදින්න කකුල් වලට එහෙම ඔක්කොම එනවා පණිවිඩ. හැබැයි ආවට මෙතනින් පහළට යන්නේ නැහැ. මෙතන සුසුම්නාව කැපිලා තියෙන්නේ. එතකොට මොකද වෙන්නේ? මෙතනින් පහළ සියලුම ක්‍රියාවන් ඔක්කොම නතර වෙනවා. ඒ කියන්නේ මෙතනින් පහළ මේ කැලිත්තනින් පහළ සියලුම හැඟීම් දැනීම් දැනන ඔක්කොම නැති වෙලා යනවා. ඊට පස්සේ මෙතනින් පහළ සියලුම ඉන්ද්‍රියන්ගේ ක්‍රියාකාරීත්වය නැති වෙලා යනවා. එතකොට දැන් මෙන්න මෙහෙම දෙයක් තියෙනවා. මෙන්න මේ රතු පාට කොටසින් පහළ ටික කැඩනවා කියමුකෝ. මේ ටික කැඩුනොත් ওই ටික බලන්න තියෙන්නේ කොහාටද? මේ තියෙන්නේ පාද වලට තියෙනවා අපේ පාද තියෙනවා. පාද වලට යන ස්නායු ටික තියෙනවා. ඊළඟට අපේ ප්‍රජනක ඉන්ද්‍රියන් මුත්‍රා මාර්ග ඔන්න ඔය කොටස් වලට යන මේ ඊට පස්සේ ඊළඟට අපේ ගුද මාර්ගය ඔය ටිකනේ ඒ කොටස් ටිකනේ උතන තියෙන්නේ. එතකොට ඒ ටික තමයි ක්‍රියාත්මක වෙන්නේ නැත්තේ. හැබැයි ඒ ටික ක්‍රියාත්මකුනේ නැහැ කියලා මරණයටපත් වෙන්නේ ඇයි? අනිත් මේ අපේ ජීවය පවත්වා ගන්න ඕන අනිකුත් ඉන්ද්‍රියන් වැඩ කරනවා. මෙන්න මෙතනින් පහළ කොහේ හරි තැනක් කැඩුනොත් එහෙම කකුල් දෙක පාන නැති වෙලා යයි. එතකොට නිතරම යාට මුත්‍රා පිට වේ. මුත්‍රා නතර කරන්න බෑ. නිතරම මල පිට වෙනවා. ඒව නතර කරන් ඉන්න බෑ. එච්චර යාට තියෙන ප්‍රශ්න ටික තියෙන්නේ. කකුල් දෙක හොල්ලන්න බෑ. ඇවිදින්න බෑ. එයාට නිතරම මුත්‍රා පිට වෙනවා. එයාට නිතරම මල පිට වෙනවා. ඒක තමයි යාට තියෙන ප්‍රශ්න. හැබැයි මෙතනින් උඩ කොටස කැඩුනොත් එහෙම එයාට ජීවිතේ පවත්වා ගන්න බැරි වෙලා යනවා.
එතකොට ඔන්න ඔය විදිහට තමයි මානව ස්නායු පද්ධතිය ඉවර වුණේ. මේ මානව ස්නායු පද්ධතිය ඉවරයි. දැන් අපිට තියෙන මානව සම අපේ සම ගැන තමයි ඊට පස්සේ සලකන්න තියෙන්නේ. සම කියන්නේ මොකක්ද ඇත්තට? සම පේන්නේ කොහෙන්ද? බාහිරින්. අපේ බාහිරින් තමයි අපිට අපේ සම පේන්න තියෙන්නේ. නේ ඒ කියන්නේ අපේ සමෙන් තමයි අපේ සියලුම ඉන්ද්‍රියන් ටික ආවරණය වෙන විදිහට අපේ ශරීරය ආරක්ෂා වෙන විදිහට පිටලා තියෙනවා. හරිද? එතකොට මේ සමේ කොටස් 3ක් තියෙනවා අපි මොකද ඉගෙනගෙන ඉන්න ඕනේ. ඒ ටික මතක් කරගෙන ඉමු ඉතින්. අපේ හැමේ උඩින්ම තියෙන කොටසට අපි කියනවා අභිචාරණය. එන්න එන්න මේක. සමේ උඩින්ම තියෙන්නේ අභිචාරණය. මේකේ මුඩම ඉස්තරේ තියෙන්නේ මියගිය සෛල තත්ත්වය. ඔයාලා කිව්ට් එකෙත් මම රූපකරණ දාලා තියෙනවා. උඩම තියෙන්නේ අභිචාරණය. ඊට පස්සේ කොටස තමයි ලොකු කොටස. අභිචාරණයට පස්සේ ලොකු කොටසක් තියෙනවා. ඒකට කියනවා චාරණය. මේ අභිචාරණයේ උඩම කොටස තියෙන්නේ මියගිය සෛල ඉස්තරයක්. ඊට පස්සේ ඒකේ යටම කොටස තියෙනවා සජීවී සෛල තියෙනවා. ඒ සජීවී සෛලවල තමයි අපේ ශරීර වර්ණය, අපේ ශරීරයේ වර්ණය තීරණය කරන මෙලනින් වර්ණක ඕබාව තියෙන ඒ කොටස. මේ ඒ අභිචාරණය. අභිචාරණයට පස්සේ තියෙන කොටස තමයි චාරණය. චාරණය කියන කොටස ගත්තට පස්සේ මේකට හොඳ රුධිර සැපයුමක් තියෙනවා. හරිද? චර්මයේ රුධිර සැපයුමක් තියෙනවා. එතකොට මේ අපේ ඇඟේ රෝම තියෙනවනේ. රෝම ඒ රෝම පටන් ගන්න මේ චර්මයේ කියන කොටස. මේ රෝම පටන් ගන්න මේ චර්මයේ කියන කොටසේ. මේ හැම රෝමයක් එක්කම මෙන්න මේ විදිහට පේශියක් තියෙනවා. රෝම උද්ගාමක පේශි කියලා අපි කියන්නේ. රෝම උද්ගාමක පේශි කියන්නේ සමහරවිට මේ රෝම කෙලින් වෙනවා. සීතල වෙලාවට මේ රෝම පොඩ්ඩක් කෙලින් වෙනවා. බය වෙච්ච වෙලාවට පූසෙක් නම් බය කරත් එන්නේ මොකද ඇඟේ රෝම බිම්බෙන්නේ කෙලින් වෙන්නේ. මේ රෝම උද්ගාමක පේශියෙන් මේ රෝම උද්ගාමක පේශියෙන් තමයි රෝම යහා මෙහා චලනය කිරීම සිදු කරන්නේ. ඊළඟට මේ රෝමේ යටම තියෙන මේ අපි කියන්නේ අලේ කියලා කියන්නේ කට්ටියනේ. ඕකට කියන්නේ රෝම සියුනිකාව. රෝම සියුනිකාව තමයි මේ. ඒකෙන් තමයි රෝමේ වර්ධනය කරලා ඒක දෙන්නේ. ඊළඟට මේ හැම රෝමයක් ළඟම තියෙනවා මේ කුඩා ග්‍රන්ථිය. ඔකට කියන ස්නේහ ශ්‍රාවී ග්‍රන්ථිය. ඔකට කියන්නේ ස්නේහ ශ්‍රාවී ග්‍රන්ථිය. ඔය ස්නේහ ශ්‍රාවී ග්‍රන්ථිය මගින් නිකුත් කරන සීබම් කියන රසායනිකය. ඒක මේ රෝමෙදික එළියට ඇවිල්ලා මේ සමේ මේ කොටස පුරා පැතිරලා යනවා. රෝමෙදික ඇවිල්ලා මේ සමේ මේ කොටස පුරා මේක තියෙන පැතිරලා යනවා. සීබම්. තෙල් වගේ જાතිය. ඔය හැම රෝමයක් මගින් එනකොට අපේ සමේ සමග ඔක තියෙනවා. සුද්ධ ජීවීන්ගෙන් සිදුවන ආසාදන වළක්වනවා මෙයා. සුද්ධ ජීවීන්ගෙන් සිදුවන හානි. දැන් අපේ ඇඟේ සුද්ධ ජීවීන් ඉන්නවා. හැබැයි සුද්ධ ජීවීන් අපිට හානියක් කරන්න බැයි. මෙන්න ස්නේහසාවී ග්‍රන්ථිය නිකුත් කරන සාවෙන්. එතකොට ඔය ස්නේහසාවී ග්‍රන්ථිය නිකුත් කරන ඒ සාවේ නිසා තමයි එක් පුද්ගලයාට ආවේනික ගන්ධයක් ලැබෙන්නේ. එක් පුද්ගලයාට ආවේනික මේ ගන්ධයක්. ගන්ධය කියන්නේ ගඳක් නෙමෙයි. ගඳක් හෝ සුවඳක්. දැන් බල්ලෙක් ළඟින් යනකොට උන්ගේ ළඟ වෙනම දෙන්න කොච්චර නෑවුවත් උන්ගේ තියෙන බඩු ගඳ කියන්නේ. ඒ එන්නේ මොනවාගෙන්ද? ඒ උන්ගේ ස්නේහසාවී ගන්ධය නිකුත් වෙන සීබම් වලින් තමයි ඒ ගඳ එන්නේ. ඒ ගඳ. ඒ ඔයාලා ළඟ තියෙනවා කොච්චර නෑවත් යන්නේ මොකද මඩු ගඳ. හරි? ඒ එන්නේ මොනවාද? ඒ එන්නේ මෙන්න මේ ස්නේහසාවී ගන්ධය නිකුත් වෙන සීබම් වලින් එන ගන්ධය. එක පුද්ගලයාට වෙනස්. හිතන්නකො ගෙදර අයියයි මල්ලි ඉන්නවා. එක සම වයස නෙමෙයි. අවුරුද්දක දෙකක වෙනසක් තියෙන්නේ ශරීරයෙන් ගත්තොත් එහෙම එක වගේ.
ඔය දෙන්නටම එක જાතිය ෂර්ට් දෙකක් තියෙනවා. දෙන්නටම එක જાතිය ෂර්ට් දෙකක් තියෙනවා. තමන්ගේ ෂර්ට් එක අඳුර ගන්න පුළුවන්. කොහොමද දැන් ගිහිල්ලා? නම ගහලා නැහැ. තමන්ගේ ෂර්ට් එක අඳුර ගන්න ක්‍රමය තමයි. ඒක දැන් හිතන්න ගෙදර අක්කයි ළඟිය දෙන්නයි ඉන්නවා. දෙන්න ට්වින්ස්ලා කියලා හිතමුකෝ. ඒ දෙන්නට එකම જાතිය ගවුම් අහන්න. එතකොට දැන් දෙන්න කොහේ හරි ගමනක් ගියා අඳුම ඇඳන් ගියා ඊට පස්සේ පොඩි දුරක් ගියේ විනාඩි 10 15 ඇඳුම ඇඳන් හිටියේ. ඕකයි ගෙදර ගියාම දානවා ටවල් රැක් එකට. හරි කොහෙද දැම්මා. දාලි වෙරලා ඊට පස්සේ ආයෙත් හවස කොහේ හරි ගමනක් යන්න යනකොට මේ දෙක ගවුම් දෙක හොයාගන්න අමාරුයි. හොයාගන්න ක්‍රමයක් තියෙනවා. හරිද? කරන්න පුළුවන් එකම දේ තමයි මොකද්ද? මේක අතරනම් ඉවර බලන්න ඕන. එතකොට තමන්ගේ ඇඳුම මොකද්ද? අනිත් කෙනාගේ ඇඳුම මොකද්ද කියලා හඳුනා ගැනීම හැකියාව තියෙනවා. එතකොට මේ තමන්ට ආවෙනික ගන්ධයක් ලැබෙන්නේ මෙන්න මෙස්නේසා විගන්ධ නිකුත් වෙන සීතලයි. හරි. ඒකට එයා කරන තව එක ආවෙනික ගන්ධයක් නිකුත් වීම නවතරව සුළු ජීවි ආසාදන වලින් සම ආරක්ෂා කරනවා. දැන් ඔය හොරෙක් ආවට පස්සේ බල්ල දාලා අල්ලන්නේ පොලිස් බල්ල දානවා කියන්නේ. ඒකට මේ බල්ලට දැනෙනවා මෙන්න මේ ගන්ධය. එක්කෙනාට වෙනස් මේ ගන්ධය. ඕකෙන් ගන්ධය එක්කෙනාට වෙනස්. එතකොට යා ඒ ගන්ධය ඔස්සේ තමයි යන්නේ ගිහිල්ලා කවුද කියලා අදාළ පුද්ගලයා අඳුරගන්නේ. එහෙම. ඊට අමතරව තියෙනවා හරිද? ඊට අමතරව තියෙනවා මෙන්න මේ වගේ තව ගන්ධයක් මෙන්න නූල් ජාලයකයි ගුලියක් වගේ තියෙන්නේ. මේකෙන් මෙහෙම බටේ වගේ එකක් ඊටයිලා තියෙනවා. ඕවට කියනවා ස්වේද ගන්ධි. ස්වේද ගන්ධි. හරිද? මේවට කියන ස්වේද ගන්ධි. ස්වේදය කියලා කියන්නේ දහදිය. මෙයා තමයි දහදිය නිකුත් කරන්නේ. දහදිය නිකුත් කරන ගන්ධය තමයි ඔය තියෙන්නේ. ඊට අමතරව ඔයාලා බලන්න ඔය ටියුට් එකේ තියෙන රූපකථානේ මෙන්න මේම ඇවිල්ලා මේ වගේ ස්නායු වර්ග තියෙනවා. තව මේ ස්නායු වර්ග මේකේ ಜಾති ස්නායු වර්ග තියෙනවා. මේ මේවා ස්නායු වර්ග තියෙනවා කොට බලන්න. අපි චර්මයට ඇවිල්ලා නැහැ. චර්මයෙන් නතර වෙන විදිහට ස්නායු වර්ග ගොඩක් තියෙනවා. ආම ස්නායු වලින් සමහර ස්නායු උණුසුමට සංවේදී. සමහර ස්නායු ස්පර්ශයට සංවේදී. ආම මේ විදිහට එක එක සංවේදන ලබා ගැනීම සඳහා වෙන වෙන ස්නායු වර්ග පිටනවා. මේ අපි චර්මය කියන්නේ චර්මය තුළ පිට. හරි. එතකොට ඔය අපේ සමේ කොටස් ටික තමයි ඔය දල වශයෙන් මම ඔයාලට කියලා දුන්නේ. අපි දැන් බලමු කොටස් වෙන. ඉස්සර බලමු අපි චර්මය. අපි චර්මය කියන්නේ මොකක්ද? අපි චර්මය කියන්නේ මේ සමේ බාහිරින්ම තියෙන කොටස. මේ සමේ බාහිරින් තියෙන කොටස. එතකොට මෙයා මේ සමේ බාහිරින් තියෙන කොටස අපි චර්මය මෙන්න මේ වගේ උඩම තියෙන සෛල ස්තරය අජීවි. අජීවි සෛල ස්තරය තමයි පිටන්නේ. ඒක සෛල ස්තර කීපයක් තියෙනවා. අජීවි සෛල ස්තර සහ යට අජීවි සෛල ස්තර. එතකොට දැන් අපි අර නානකොට ඇඟ සෝදනකොට අපි මේ අතින් අතනම කුණු කියලා ඇඹරිලා යනවා නේද? ඒ ඇඹරිලා යන්නේ මේ අපි චර්මයේ තියෙන උඩම තියෙන සෛල තත්ත්වය. ඒක වැඩක් නැති ටික. ඒක වැඩක් නැහැ. ඒ කියන්නේ මේ යටින් සෛල හැදෙනකොට උඩේ නිය යනවා. ඒ නියගිය සෛල වලින් වැඩක් නැතුව අයින් වෙන්න ඕන තත්ත්වය තමයි කුණු කියලා අර ඇඹරිලා යන්නේ. සමහරවක දාලා හයියෙන් අතුරන. ඒක මොකද වෙන්නේ? එතකොට මේ තව ටික දවසක් තියෙන්න ඕන අජීවි සෛල ස්තරේ බුද්ධිය මේකත් ගැලිලා. එහෙම වෙන්න හොඳ නැහැ. ඒ කියන්නේ තදින් අතුල්ලන්න හොඳ නැහැ. අර ඇඟ අතුල්ලනකොට තම තදින් අතුල්ලන්න හොඳ නැහැ. එතකොට මොකද වෙන්නේ? මේක අනවශ්‍ය ලෙස ඇදීම් සිදු වෙලා තම රැලි වැටීම් වෙන්න පුළුවන්. ඒක තදින් අතුල්ලන්නේ නැහැ. හරි? එහෙනම් මේ මුලින්ම මේ අපි චර්මය කියලා කියන්නේ මේ බාහිරම කොට. මේක සෛල ස්තර කීපයකින් සමන්විතයි. ඒ බාහිරම තියෙන සෛල ස්තරය අජීවි. යටම තියෙන සෛල ස්තරය සජීවි සෛල ස්තරය. හරිද? එතකොට මෙන්න මේ යටම තියෙන සෛල ස්තරයේ තියෙන වර්ණකයක්. ඒකට කියනවා මෙලනින් වර්ණකය. මෙලනින් කියන වර්ණකය. ඔය මෙලනින් වර්ණකය අනුව තමයි එක එක් පුද්ගලයාට ආවේනික වර්ණයක් ලැබෙන්නේ. හරිද? ඔය මෙලනින් කියන වර්ණකයමත් තමයි එක එක් පුද්ගලයාට ආවේනික වර්ණයක් ලැබෙන්නේ. එතකොට සාමාන්‍යයෙන් ඝර්ම කලාපීය රටවල, ඒ කියන්නේ ලංකාව වගේ සමගියාසන රටවල මෙලනින් වර්ණකය ටිකක් අඳුරු පැහැයක් තියෙනවා. ඒ නිසා සමගියාසන රටවල් වල මිනිස්සුන්ගේ සම අඳුරු පැහැටි. අය කියන්නේ කළුයි. සුදු කට්ටිය අඩුයි ගොඩක්. හරිද? දැන් පිටරට කට්ටිය ගත්තොත් එම සුදුයි. ඒකට හේතුවක් තියෙනවා. සමගියාසන රටවල් වලට ලැබෙන පාරජම්බුල කිරණ සූර්ය කිරණ ප්‍රමාණය වැඩි. එතකොට ඒ අධික සූර්ය කිරණ වලින් අපේ සම ආරක්ෂා කරගන්න, එහෙම නැත්නම් අපේ ශරීරය ආරක්ෂා කරගන්න තමයි මේ අඳුරු පැහැයක් ඇති වෙලා තියෙන්නේ. හරිද?
එතකොට දැන් මේ අඳුරු පැහැයක් ඇතිලා තියෙන අවශ්‍ය නිසා. ඉතින් ඔය අතර ඔය අඳුරු පැහැය අඩු මෙලනින් වර්ණක තියෙන පුද්ගලයෝත් ඉන්නවා. ඉතින් සමහරව කරන දෙයක් තමයි එක එක ක්‍රීම් වර්ග ගන්නවා. ක්‍රීම් වර්ග ගාලා මේ මෙලනින් වර්ණකයේ තියෙන වර්ණය නැති කරනවා. ඒතර මොකද එයා සුදු පාටක් පේනවා. හැබැයි ටික කාලයක් తాවකාලිකයි. මොකද වෙන්නේ? දැන් මේ යටම ෆයිල් ඉස්තර වෙනවා මේ මෙලනින් වර්ණකයේ තියෙන්නේ. මේ යටම ෆයිල් ඉස්තර තමයි මෙලනින් වර්ණකයේ තියෙන්නේ. එතකොට මෙලනින් වර්ණකයේ දැන් අපි උඩින් ගාන මොනාරි ක්‍රීම් එකක්. ගාලා සුදු වෙනවා. සුදු වෙනවා කියන්නේ මේ යටම තියෙන ෆයිල් ඉස්තරේ තියෙන මෙලනින් වර්ණකය විරංජනය වෙලා එයා ඉවත් වෙනවා වර්ණකය. එයා දින වර්ණය නැති වෙනවා. එතකොට මොකද වෙන්නේ? දැන් මෙයා සුදු පාටේ ඉන්නවා. ටික කාලයක් ඇද්දි මොකද වෙන්නේ? ටික කාලයක් ඇද්දි යටින් තව ෆයිල් හැදෙනවා අලුතෙන්. අලුතෙන් ෆයිල් හැදෙනවා. ඒ අලුතෙන් හැදෙන ෆයිලේ කලින් වගේ මෙලනින් වර්ණකේ තියෙනවා. මෙයා උඩට ගිහිල්ලා අර අපි වර්ණ ඉවත් කරපු ෆයිල් තත්ත්වය තියෙනවනේ. ඒක කවදාද දවසක මැරිලා ඉවත් වෙලා යනවා. පොඩි අර තියෙන්නේ අර සයින් තිබ්බ සයින් එකම තමයි. ආයතරයක් යාගේ අර කලින් තිබ්බ පැහැ එනවා. ඒ කියන්නේ අපි මොනවා පිටින් ආලේප කරලා අපේ සමේ පැහැ වෙනස් කරගත්තා. වැඩක් වෙන්නේ නැහැ මතක තියාගන්න. ගෑලමට මේ කියන්නේ උඹලා වර රටේ ලෝකේ තියෙන හැම ක්‍රීම් එකම ගෙනල්ලා ගන්නවා. කලිතලි අලෝගෙට රැගෙන නිදා ගන්න. වැඩක් වෙන්නේ නැහැ. රටේ තියෙන හැම වලතුරු වර්ගෙම ගෙනල්ලා මූණේ හැම තැනම ගාගෙන ඉන්නවා කන්නේ නැතුව. හරිද මහා ගෝම් වැඩක්. පළතුරු කෑවනම් ඔක වෙනස් වෙන්න තුයි හරි තියෙනවා. පළතුරු පිටින් ගියාට හරියන්නේ නැහැ. දැන් ඔයාලා තේරුම් ගන්න. දැන් විද්‍යාවට අනුව මේ කියන්නේ. හරි? ඔයාලට හොඳටම දැන් වැටහෙන්න ඕනේ. කොච්චර අපි පිටින් මේ සමේ වර්ණය වෙනස් කරන කොච්චර දේවල් පිටින් කරත් වැඩක් නැහැ ඊයේ. මේ යට තියෙන ෆයිල් ඉස්තරේ තමයි මෙන්න මේ ෆයිල් ඉස්තරේ තමයි වර්ණය තීරණය කරන්නේ. මේ කොටස තමයි වර්ණය තීරණය කරන්නේ. එතකොට අපි වර්ණ ඉවත් කරනවා ওই කොටස. ඉවත් කරලා ටික කාලයක් ඇද්දි මොකද වෙන්නේ? යටින් තව ෆයිල් හැදිලා මේ අභිකර්මයේ තව ටිකක් වැඩි වෙනවා. වැඩි වෙද්දී උඩින් තියෙන තට්ටු කුණු විදිහට ගැලවිලා යනවා. ටික මෙයා උඩට යනවා. මෙයා උඩට යද්දි මෙයා මිය යනවා. දැන් මිය ගිය සයිඩ් ටික. ඒ කියන්නේ අපි පාට වෙනස් කරපු සයිඩ් ටික දැන් මිය ගිහිල්ලා. එයා තව ටික කාලයක් ඇද්දි අර විදිහට තට්ටු ගැලවිලා යනවා. යටින් සයිඩ් හැදෙන උඩින් ගැලවිලා. නේ? ඒ නිසා වැඩක් නැහැ. එහෙනම් බාහිරින් මේ සමට බාහිරින් කරන කිසිම සත්කාරයක් తాවකාලිකයි කියන මතක තියාගන්න. ඒක ස්ථිර වෙන්නේ නැහැ. එහෙනම් සමට කරන සත්කාරයක් ස්ථිර වෙන්න නම් මොකද්ද කරන්න ඕනේ? එහෙනම් මතක තියාගන්න අපිට අපේ ඥානානුව ලැබිච්ච වර්ණයක් තියෙන වර්ණය වෙනස් කරන්න බෑ. අපිට කරන්න පුළුවන් වෙන්නේ මේක නිකන් ඇද කුද වෙන්නේ ඒව නැතුව රැලි වැටෙන්නේ නැතුව එහෙම පාලනය කරගන්න පුළුවන්. අන්න ඒකට තමයි ඔය මූණි ගාන ගස්වැබු ටික මූණි ගාන මොනවාද ඔය මේ අලිපේර ඒව කණ්ඩ මූණි ගන්න නැතුව. එතකොට මොකද වෙන්නේ? ඒක සමට ඒක හොඳයි. විටමින් වර්ග ලැබෙනවා සමට විතර නෑ ඇඟටත් හොඳයි. තව දෙයක් තියෙනවා. මේක මේ කරන්න කියලා කියනවා නෙමෙයි. මේක කරන්නත් එපා. නේ අයිලා තව එකක් කියන්නම්. දැන් මේ උඩින් සමය ආලේප කරනකොට එක ආලේපන මොකද වෙන්නේ? ඕවා තියෙන ඊයම් අංශු රස්දි අංශු අපේ ශරීරගත වෙලා අපිට අපේ වකුගඩු සම්පූර්ණ නරක වීමේ අවදානමක් තියෙනවා. ඊළඟට ඕවා මේ සමය දැන්පත් වෙලා තැන් වල සමය පිළිකා ඇතිවීමේ තත්ත්වයක් එනවා. ඒකෝර මොකද වෙන්නේ? ඔය බාහිරින් ගන්න ආලේප නිසා ටික කාලයක් යනකොට මම කියන රසායන ද්‍රව්‍ය ගැන කියන්නේ. හරිද? ඔය ස්වභාවික පළතුරු වර්ග කෑවට එහෙම වෙන්නේ නැහැ. රසායන ද්‍රව්‍ය ක්‍රීම් වර්ග ගෑවට පස්සේ මොකද වෙන්නේ? එතකොට ඒවැටි රසායන ද්‍රව්‍ය මේ සමේ තැන්පත් වෙලා තිබිලා පස්සේ කාලෙකදී පිළිකා හැදෙන්න එනනම් මේ තැන්වල තුවාල වෙන්න පුළුවන්කම තියෙනවා. ඊට පස්සේ තිබ්බට වඩා විරූපී සමක් වලට ලැබෙයි. මේ මෙලනින් වර්ණකේ හැදෙන එක නතර කරන්න පුළුවන්. ඒවට දෙන ඉන්ජෙක්ෂන්. ඉන්ජෙක්ෂන් ගහනවා කියලා කියන්නේ. ඒවට දෙන ඉන්ජෙක්ෂන් වල. ඒ කියන්නේ කිමිකල් එකක් තමයි එකට දෙන්නේ. ඒ කිමිකල් එක දුන්න ගමන් ශරීරයේ මෙලනින් වර්ණකයේ සෑදීම නතර කරනවා. නතර කරනවා යම් කිසි ප්‍රමාණයක් පාලනය කරනවා. එතකොට මොකද වෙන්නේ? එතකොට ශරීර අභ්‍යන්තරේ. එතකොට මේ ඉන්ජෙක්ෂන් එක ගැහුවට පස්සේ මොකද වෙන්නේ? ශරීරයේ මෙලනින් හැදෙන එක නතර වෙනවා. එතකොට සුදු වෙනවා. නැත්තම් අර ක්‍රීම් ගාව මූණ විතරයි සුදු, කන් දෙක කළුයි, බෙල්ලත් කළුයි. ඉන්ජෙක්ෂන් එක ගැහුවනම් සෑම තැනම එක හා සමාන සුදු වෙලා යනවා. ඒ මෙලනින් වර්ණකේ හැදෙන එක නතර වෙන නිසා. හැබැයි මෙලනින් වර්ණකේ හැදුන්නේ නැහැ කියන්නේ එයාට මතක තියාගන්න කුඩයක් නැතුව එළියට බහින්න බෑ. අවුව තිබ්බත් නැතත් කුඩයක් නැතුව එළියට බහින්න බෑ. ඒ කුඩේ පාරජම්බුල කිරණ අවශෝෂණය කරන පාරජම්බුල කිරණෙන් තමම ආරක්ෂා කරන කුඩයක් බවට පත් වෙන්න ඕන. මොනම හේතුවක් නිසාවත් නිකන් එළියට බහින්න බෑ. ඇයි ඒ? අහිතකර පාරජම්බුල කිරණ කෙලින් මෙයාගේ සම ඇතුළට ඇවිල්ලා අභ්‍යන්තර ඉන්ද්‍රියන් කරා ගමන් කරලා ඒව විනාශ කරලා පිළිකා තත්ත්ව ඇති කරන්න පුළුවන්. ඉතින් ඒ නිසා එහෙම ඉන්ජෙක්ෂන් ගහලා මේ වර්ණය වෙනස් කරගන්න යන්න එපා.
තියෙන එක පවත්ව ගත්තා නම් කිසි ප්‍රශ්නයක් නැහැ. හරි. එහෙමනම් ඔය දැන් මම කිව්වේ අපි ඔව් කියන්න සමහර කට්ටියගේ මේ සමහර කට්ටියගේ මේ රෝමුකු පෙන්නේ නැතුව තියෙනනේ ඇයි සර්? මොකද්ද මට තේරුන්නේ නැහැ. සමහර කට්ටියගේ සමහර කට්ටියගේ රෝමුකු පෙන්නේ නැතුව තියෙනනේ ඒ ඊට එක එක ජානමය බලපෑම් තියෙන්නේ. රෝමුකු පෙන්නේ නැතුව තියෙනනේ ඒ ඇයි සර්? ඔව් හරි. දැන් කවුද වගේ කවුරුරේ රැවුල වෙන්නේ ඉතින් අජය කෙනෙක් හරි ඉන්නවද ඒ ප්‍රශ්නේ අහුව යාද? මේ මෙන්න මෙහෙම දැන් මේ රෝම හැදෙන්නේ ජානමය හේතු නිසා. ඉතින් සමහර අයගේ ජානවල ඒව නැතුව ඇති. එතකොට මේ ඒ සමහර තැන්වල රෝම වර්ධනය වෙන්නේ නැති වෙනවා. විශේෂයෙන් පිරිමි ළමයින්ගේ සමහර අයගේ මූණේ හැමතැනම රැවුල වෙන්නේ නැති අය ඉන්නවා. ඒකට හේතුව එයාගේ ජානමය හේතුයි. ඉතින් ඒවා වෙනස් කරන්න බෑ. හරි? හරියන අපි ඔය ඉගෙන ගත්තේ අපි චර්මය ගැන. අපි චර්මයේ පහලින් තියෙන්නේ චර්මය. හරිද? අපි චර්මයේ පහලින් තියෙන කොට තමයි චර්මය. එතකොට අපි චර්මයට වඩා මෙයා ඝනකම වැඩි. හරි? එතකොට රෝමචිනිකාව ඊට පස්සේ ශ්වේද ග්‍රන්ථි ඊළඟට ස්නේහස්නායු ග්‍රන්ථි රෝම උද්ගාමක පේශි. හරි? ඊට අමතරව රුධිර කේශනාලිකා මෙයා රුධිරය සපයන රුධිර කේශනාලිකා ස්නායු රැහෙන් සහ ස්නායු අන්ත මෙන්න මේ කොටසේ පිළිදලා තියෙනවා. හරි අපි ටික ලියාගෙන ඊළඟ බලමු අපි සමීකෘතය මොකක්ද කියලා. හරි එහෙනම් අපි ඊළඟට බලමු අපේ සමෙන් කරන කාර්යය. සමෙන් කරන කාර්යය අහන්න දෙයක් නැහැ. අපේ සම්පූර්ණ දේහය ආරක්ෂා කරන ආවරණය තමයි මේ. හිතන්නකො සම කියන එක නැත්තම් මොකද වෙන්නේ? මේක ඇතුලේ තියෙන කැලි ඔක්කොම ටික හැලෙනවනේ. දුරපුර මග දිගට හරහර තමයි දුවන්නේ. ඒ කියන්නේ අපේ සම තමයි සම්පූර්ණයෙන්ම අපේ ශරීරයේ බාහිර ආවරණය. මේ බාහිර ආවරණය මෙයා තමයි සම්පූර්ණයෙන් ආරක්ෂාව අපයන්නේ. ඊළඟට අපේ සමට පුළුවන්කම තියෙනවා අපේ දේහයේ උෂ්ණත්වය පාලනය කරන්න. ඒ කියන්නේ මේක මෙහෙම වෙන්නේ. දැන් අපේ ඇඟ ඇතුලේ උෂ්ණත්වය වැඩි වෙනවා. දැන් ඔයාලා බලන්නකෝ ඔයාලා ටිකක් උණුවෙන් තේ එකක් බොනවා. ටික රැකදී දාඩි දානවා. ඇයි ඒ? දාඩි දාන හේතුව තමයි අපේ ඇඟ ඇතුලේ උෂ්ණත්වය වැඩි. දැන් මේක සිසිල් කරන්න ඕන. අන්න දාඩි නිකුත් වෙනවා. දාඩි නිකුත් වුණාම අපි දන්නවා මේ මෙතනින් දාඩි බිඳුවක් වල නිකුත් වුණා. මේ දාඩි බිඳුවක් තියෙනවා. ඔය දාඩි බිඳුව වාෂ්ප වෙනවා. දැන් වල මේක කරලා බලන්න පස්සේ ඇඟේ අතේ වතුර ටිකක් මෙහෙම ගා ගන්න. අතේ හොඳට වතුර ටිකක් ගන්න. දාගෙන අත පොඩ්ඩක් මේ දෙපැත්තට පද්ද ඉන්නේ. අතට දැනෙන්නේ මොකද්ද? කියන්න බෑ. සීතල දැනෙනවා right. ඒ කියන්නේ මේ ඇඟේ වතුර ගෑව කියලා සීතල දැනෙනවා අඩුයි. ඇඟේ වතුර ගහනකොට සීතලක් දැනෙනවා. හැබැයි ඇඟේ වතුර ගෑවට වඩා ඒ ඇඟේ ගෑවිච්ච වතුර වාෂ්ප වෙනකොට තමයි වැඩි සීතලක් දැනෙන්නේ. ඔන්න බලන්නකෝ. ඒක තියෙන වෙනස. ඇඟේ ජලය ගෑවුනාට වඩා ගෑවිච්ච ජලය වාෂ්ප වෙනකොට දැනෙන සීතල වැඩි. හේතුව තමයි ජලය වාෂ්ප වෙනකොට ඒ වාෂ්ප වීම සඳහා අවශ්‍ය කරන තාපය උරාගන්නේ අපේ සමෙන්. ඒ වාෂ්ප වීම සඳහා අවශ්‍ය කරන තාපය අපේ සමෙන් උරා ගන්නවා. උරාගෙන වාෂ්ප වෙලා යනවා. අන්න එතකොට මොකද වෙන්නේ? සමෙන් තාපය උරා ගන්නවා කියන්නේ ඇඟ ඇතුලේ තියෙන තාපය තමයි මෙයා උරා ගන්නවා. අන්න ඇඟේ උෂ්ණත්වය වැඩි වෙච්ච වෙලාවට දාඩිය දානවා. දාඩිය පිට කරාම දාඩිය වාෂ්ප වෙනකොට අපේ ඇඟ සිසිල් වෙනවා.
මොන මතක තියාගන්න. දාඩිය ඇති වෙන්නේ දාඩිය පිට කරන්නේ අපේ ශරීරය ඉදිරි කරන්න ඕන. ඒ වගේම තමයි සීතල වෙලාව. හරිද? සීතල වෙලාවට අපේ සමේ දාඩිය නිකුත් වෙන්නේ නැහැ. නේද? ඊට පස්සේ අපේ රෝම කෙලින් එනවා. හරිද? මේ ඊළඟට තමයි මොකද වෙන්නේ? අපේ සම මතු පිට වෙන රුධිර ප්‍රමාණය අඩු කරලා ඇඟෙන් තාපය පිට කිරීම වළක්වනවා. ආන් ඒ වගේ දේවල් මගින් තාපය පිට කිරීම වළක්වලා අපේ ශරීරය තුළ තාපය උණුසුම ආරක්ෂා කිරීම වෙනවා. අපිට සමට කරන්න පුළුවන් අපේ ශරීරයේ උෂ්ණත්වය පාලනය කිරීමත් කරන්න පුළුවන්. යන විශේෂයෙන් සම කියන්නේ සංවේදී ඉන්ද්‍රියක්. අපේ ඇඟේ කොහෙන් අත තිබ්බත් අපිට දැනෙනවා. ඒ කියන්නේ අපිට ඒක ඒ සංවේදන සංවේදී, ස්පර්ශ සංවේදී, උණුසුමට සංවේදී. හරි පීඩණයට, තෙරපීම් වලට මේ කොහෙන් අපිට ඇඟට ඇන්න. බලන්න ඔයාලගේ ඇඟේ කොහෙද තරක් තියෙනවද කියලා ඇන්නම ඇඟිල්ලෙන් යන්න දෙන්නේ නැති, දැනෙන්නේ නැත්නම් හැමතැනම දැනෙනවා. හේතුව තමයි මේ සමේ සෑම තැනකම ස්නායු අග්‍ර පීඩන තියෙනවා. ස්පර්ශ සංවේදී, වේදනාවට සංවේදී, පීඩණයට, උණුසුමට සංවේදී, ස්නායු අග්‍ර මේ සෑම තැනකම තියෙනවා. ඒ ඔක්කොම එන්නේ අපේ පර්යන්ත ස්නායු පද්ධතිය හරහා ආපුවා. ඒක තමයි බෙදලා හැමදේම ගිහිලා තියෙන්නේ. හරි? එතකොට අපේ සමට පුළුවන්කම තියෙනවා විටමින් D නිෂ්පාදනය. විටමින් D අර උදෑසන හිරුවෙරියට අපි නිරාවරණය වුණාම ඒ උදෑසන හිරුවෙරිය පාරජම්බුල කරන සුළු ප්‍රමාණයක් එනවා. උදේම එන්නේ සුට්ටයි. දවල් වෙන්න එන ප්‍රමාණය වැඩි. ඒකේ සුළු ප්‍රමාණයේ පාරජම්බුල කරන අපේ සමමත පතේ වුණාට පස්සේ අපේ සමට හැකියාව තියෙනවා විටමින් D නිෂ්පාදනය කිරීමට. හැබැයි දවල් කාලේ දිනකොට මොකද වෙන්නේ? පාරජම්බුල කරන වැඩි නිසා නිෂ්පාදනය වෙච්ච විටමින් D අරව දිනනවා. ඊළඟට අපේ බහිස්රාවී කාර්ය කරනවා. බහිස්රාවී කියන්නේ අපද්‍රව බැහැර කිරීම. බාහන දහදිය මගින් අපේ ශරීරයේ තියෙන ලවණ වර්ග පිට කරනවා. දහදිය නිකුත් වුණාට පස්සේ දහදියත් එක්ක මේ දැන් බාහන දැන් දහඩි දාපු වෙලාවක දහදිය පොඩ්ඩක් ලෙව කල බලනකොට ලුණු රසයි. හේතුව තමයි මේ ලවණ වර්ග නිකුත් වෙන්නේ. අපේ ශරීරයෙන් ලවණ වර්ග නිකුත් කිරීම. ඒ කියන්නේ අපද්‍රව බැහැර කිරීමත් මේ සම මගින් සිදු කරනවා. හරිද? ඊළඟට ශරීරය දැන් බලමු අපි වෙන ආරක්ෂක ආවරණයක් ලෙස ක්‍රියා කරන්නේ කොහොමද කියලා. මෙයා ආරක්ෂක ආවරණයක් වෙන්නේ කොහොමද? සම. දැන් සෛල ස්තර කීපයක් තියෙනවනේ අපේ. අපි චර්මයේ සෛල ස්තර කීපයක් තියෙනවා. හරිද? මේ සෛල ස්තර කීපයක් තියෙන නිසා අපේ ඇඟේ ඇතුලේ තියෙන ජලය ඕනවට වඩා පිටවීම මෙයා වළක්වනවා. දැන් අපේ සම නැත්නම් මොකද වෙන්නේ? අපේ අභ්‍යන්තර ඉන්ද්‍රියන් ඔක්කොම ජලයේ වාෂ්පල අභ්‍යන්තර ඉන්ද්‍රියන් සියල්ලම වේගලා යන්න පුළුවන්. අපේ සමේ මතු පිට වියලිනේ. ආන් ඒ වගේ අභ්‍යන්තර ඉන්ද්‍රියන් සියල්ලම වියලී යන්න පුළුවන්. එහෙම වුණොත් ඒ මොකද වෙන්නේ? මරණයටපත් වෙනවා. අනේ නම් ශරීර අභ්‍යන්තරයේ තියෙන ජලය අනවශ්‍ය ලෙස පිටවී යම වළක්වනවා අපේ සම. ඊළඟට මෙලනින් වර්ණකයේ තියෙනවා සමේ අහිචර්මයේ පහළ කොටස. මෙලනින් වර්ණකය මගින් කරන්නේ මොකද්ද? එයා කරන්නේ අර සූර්යයාගෙන් එන අහිතකර පාරජම්බුල කිරණ වලින් අපිව ආරක්ෂා කරනවා. සූර්යයාගෙන් එන අහිතකර පාරජම්බුල කිරණ වලින් අපිව ආරක්ෂා කිරීම තමයි මේ මෙලනින් වර්ණකය කරන්නේ. ඊළඟට ස්නේහායි ග්‍රන්ථි වලින් නිකුත් කරන රසායනික මගින් සුදු ජීවීන්ගෙන් ඇතිවන ආසාදන වලින් අපිව ආරක්ෂා කරනවා. තව තියෙනවා දේශනාත්‍ය පාලනය කිරීම. ඒක මම කියලා දුන්නා. අපි ඒකත් එක්කම ඉස්සර ගියා. හොඳයි එතකොට වෙලාවත් ගිහිල්ලා දන්නේ නැහැ 4ක් කිට්ටුයි ඊළඟ පන්තිය පටන් ගන්න තියෙන නිසා මම අතට පන්තිය නතර කරනවා ත්‍රිපුරාදත් කරන්නේ මේ පාඩමමයි මොකද පාඩම ටික ඉක්මනට ඉවර කරන්න ඕන තව විස්තෘතේ කොටසක් තියෙනවා ඒ නිසා ත්‍රිපුරාදට වෙනම ප්‍රශ්න පත්‍ර පන්තියක් කරලා ඇතුළත ත්‍රිපුරාද පැයක් මේ දින පාඩමට කරගෙන එහෙනම් ඔයාලට සුබ රාත්‍රියක් අයිබෝවන්